අයබෝවන් සුබ සන්ධ්‍යාවක්. ඔබ නැවතත් EXMO 2023 ප්‍රදර්ශනයත් සමගින්. ඉතින් මේ වන විටත් දහස් සංඛ්‍යාත ජන සංඛ්‍යාවක් මොරටුව විශ්වවිද්‍යාල භූමියට පැමිණෙනවා. අපිත් එක්ක මේ EXMO ප්‍රදර්ශනය බලන්නට, EXMO ප්‍රදර්ශනය රස විඳින්නට අපිත් එක්ක එකතු වෙනවා. ඉතින් ඒ වගේම තවමත් ඔබට මේ ප්‍රදර්ශන භූමියට පැමිණෙන්නට බැරි වුණා නම් තවත් දවසකුත් හෝරා කිහිපයක් පමණයි ඔබට ඉතුරු වෙලා තියෙන්නේ. ඉතින් හැකි ඉක්මනින් එන්න මේ ප්‍රදර්ශන භූමියට ඇවිත් අපිත් එක්ක එකතු වෙන්න. මොකද ඔබ පෙර නොවූ විරු අත්දැකීමක් ලබා ගන්නට, ඒ වගේම පෙර නොදැකපු, නොවිඳපු දේවල් අත්විඳින්නට, බලන්නට මේ ප්‍රදර්ශන භූමියේ බොහොමයක් කටයුතු සූදානම් වෙලා අවසන්. ඒ වගේම තමයි ඉංජිනේරු පීඨය විතරක් නෙවෙයි, ඊට අමතරව තවත් වෛද්‍ය පීඨය, කළමනාකරණ පීඨ කිහිපයක් සූදානම් ඔබට මේ නිර්මාණ, මේ ප්‍රදර්ශන භාණ්ඩ ඉදිරිපත් කරන්න. ප්‍රදර්ශන භාණ්ඩ 300කට අධික ප්‍රමාණයක් අතුරින් ඔබට සිත් ගන්නා සුළු ප්‍රදර්ශන භාණ්ඩ කිහිපයක් නරඹන්නත් පුළුවන්. ඒ වගේ බොහොම විශේෂ ප්‍රදර්ශන භාණ්ඩයකට තමයි අපි මුලින්ම යොමු වෙන්නට සූදානම් වෙන්නේ. එහෙම නේද දම්සිත්? Yes, Peshela. So there are some amazing pieces of technologies here at EXMO 2023. So if you haven't yet came to see EXMO, please come. You will see some of the most advanced technologies in the country here in University of Moratuwa. So among these amazing technologies, one of the most amazing thing that stands out is the Falcon race car. This race car is 100% made here in the University of Moratuwa in the hands of the students or undergraduates in the Faculty of Engineering in the University of Moratuwa. So let's see what is happening right now in the Falcon E-Racing Center at EXMO. මා සමග මේ සමගින් ඇති සිටිනවා මෙම ෆැල්කන් රථයේ ප්‍රධාන විධායක නිලධාරී සහ ප්‍රධාන තාක්ෂණික නිලධාරී තුමා. ඉතින් අපි ඔවුන්ගෙන් අසා දැනගමු මෙම මෝටර රථයේ ඉතිහාසය, නැත්නම් මේ මෝටර රථය නිපදුනේ කොහොමද යන වගේ. ඉතින් මට කියන්න බලන්න මේ විස්තර. ඇත්තටම ගත්තොත් අපේ කණ්ඩායම ආරම්භ වෙන්නේ 2017 දී ළමයි 20කදී. ඊට පස්සේ අවුරුදු 5ක් දක්වා කණ්ඩායම් ගණනාවක් මේ ටීම් එක ඇතුලේ හිටියා. ඒකට අපි 2017 ට පටන් ගත්තා, 2018 වැඩ කරගෙන ගියා. 19 20 21 පොඩ්ඩක් කොරෝනාත් එක්ක වැඩ නැවතුණා. ආයි අපි 22 දී අපේ කණ්ඩායමත් එක්ක ආවට පස්සේ අද ඔයගොල්ලෝ දකින විදියට හොඳ දාවන මට්ටමේ කම්පිටිෂන් ලෙවල් එකේ කාර් එකක් තියෙනවා. මීට කලින් 2017ට කලින් 2016 සහ 2018 අපි ඉන්ටර්නල් කම්බෂන් කැටගරි එකේ තරඟ කරා IMEC ෆෝමියුලා ස්ටුඩන්ට් UK කම්පිටිෂන් එකේ. ඒකෙදී අපිට පුළුවන් වුණා ඕවරෝල් බෙස්ට් නිව්කමර් අවෝඩ් එක ගන්න, හොඳම ටීම් එකට අවෝඩ් එක ගන්න සහ බෙස්ට් ඩ්‍රයිවර් අවෝඩ් එක ගන්න. 2018 දී ශාක් එක විදියට අපිට පුළුවන් වුණා වර්ල්ඩ් නම්බර් 33rd වෙන්න. ඊට පස්සේ 2019 දී අපි වර්ල්ඩ් නම්බර් 4 වුණා FST ක්විස් එකේ. ඊට අමතරව අපි හැමදාම FST කම්පිටිෂන් එකට හැමදාම සිලෙක්ට් වුණා. ඊට පස්සේ ගිය අවුරුද්දේ අපි ෆෝමියුලා භාරත් වර්චුවල් කැටගරි එකට සහභාගී වුණා. ඒකෙදී අපිට ඕවරෝල් සෙකන්ඩ් ප්ලේස් එක ගන්න පුළුවන් වුණා. තව අවුරුදු දෙකක්. ඒකට ඕගොල්ලෝ දකින්න තමයි ඉතින් අපේ ඉතිහාසය. ඔව්, මට කියන්න බලන්න මේ කාර් එකේ විස්තර කිහිපයක්. මේ කාර් එක කොහොමද ඔයගොල්ලෝ නිර්මාණය කරේ? මොකද්ද මේක ඇතුලේ නිර්මාණය කරපු ලෝහ? ඒ වගේම මේ කාර් එක සම්බන්ධ පොඩ්ඩක් විස්තර කිහිපයක් පොඩ්ඩක් කියන්න බලන්න. මේ කාර් එක ඇත්තටම ගත්තොත් මේක විශේෂත්වය වෙන්නේ ෆෝමියුලා ස්ටුඩන්ට් කැටගරි එකේ තියෙන මෝටර එකක්. අපි දන්නවා ෆෝමියුලා 1, ෆෝමියුලා 2, ෆෝමියුලා 3 වගේ රේස් කැටගරිස් කීපයක් තියෙනවා. මේක ෆෝමියුලා ස්ටුඩන්ට් කැටගරි එකේ කාර් එකක්. ඒකට ඒකට අපිට රූල්ස් සෙට් එකක් තියෙනවා. ඒ රූල්ස් සෙට් එක ෆලෝ කරලා තමයි අපි කාර් එක ඩිසයින් කරලා තියෙන්නේ. ඒතර අපි මේක ජර්මනියේ පැවැත්වෙන ෆෝමියුලා ස්ටුඩන්ට් ජර්මනි තරඟ ඉලෙක්ට්‍රික් කැටගරි එක නියෝජනය කරන්න තමයි කාර් එක ඩිසයින් කරලා තියෙන්නේ. ඒතර එතන අපිට ඉවෙන්ට්ස් තියෙනවා රාශියක්. ඒ කියන්නේ ඇක්සලරේෂන්, බ්‍රේකින්, එන්ඩියුරන්ස් වගේ ඉවෙන්ට් සෙට් එකක් තියෙනවා. ඒතර ඒව වල අපිට මැක්සිමම් පොයින්ට්ස් ගන්න තමයි කාර් එක අපි ඩිසයින් කරලා තියෙන්නේ. ඒතර මේකේ ස්පෙක්ස් කියලා කියනවනම් මේක සිංගල් මෝටර් රියර් වීල් ඩ්‍රයිව් කන්ෆිගරේෂන් එකක් තියෙන කාර් එකක්. එතකොට මේකේ සස්පෙන්ෂන් එක තියෙන පුෂ් ආවුට් කන්ෆිගරේෂන් එකක් ඉස්සරහයි පස්සේ දෙකේම. එතකොට අපි බැටරි එකෙන් තමයි කාර් එක දුවන්නේ. බැටරියේ ධාරිතාව 8 කිලෝවොට් අවර්ස් විතර තියෙන්නේ. එතකොට ඒකෙන් අපි පවර් කරනවා කිලෝවොට් 100ක විතර මෝටරයක්. එනකොට අපි අර රූල් සෙට් එකක් තියෙනවා කියවනේ මම. එතනින් අපිට කැපැසිටි එක ලිමිට් කරන්න ඕනේ, පවර් එක ලිමිට් කරන්න ඕනේ කිලෝවොට් 80කට. එතන මෝටරේ කිලෝවොට් 80කට ලිමිට් කරලා තියෙනවා අපි. ඒවා තමයි ස්පෙක්ස්. එතකොට අපි මේක ඇක්සලරේෂන් එක ගත්තොත් 0 ඉඳන් 100ට අපිට යන්න පුළුවන්. තප්පර 3කට අඩු කාලයකින් අපිට යන්න පුළුවන්. টপ ස්පීඩ් එක කිලෝමීටර 60 කිලෝමීටර 150ක විතර වේගෙන් අපිට යන්න පුළුවන්. ඔව්, මම අන්තිම වශයෙන් අවසාන වශයෙන් මම දැනගන්න කැමතියි මේ ඕගොල්ලන් කණ්ඩායමක් හැටියට මොකද්ද ඕගොල්ලන්ගේ තියෙන ඉස්සරහට තියෙන අරමුණු නැත්තම් ඒවා කියන්න බලන්න.
අපේ ළඟම අරමුණ කිව්වොත් අපේ ළඟම තියෙන ෆෝමියුලා ස්ටුඩන්ට් භාරත් කම්පිටිෂන් එක තියෙනවා ලබන අවුරුද්දේ ජනවාරි වල ඉන්දියාවේ. අපි ඒකට සහභාගී වෙන එක තමයි අපේ දැන් තියෙන ළඟම අරමුණ තියෙන්නේ. ඒකට අපි යන්නේ ෆැල්කන් E2 කාර් එකත් එක්ක ඒකේ මැනුෆැක්චරින් අපි මේ අගෝස්තු මාසයේ මුල ඉඳන් පටන් ගන්න හිතාගෙන ඉන්නවා. ඊට පස්සේ අපි ප්ලෑන් එකක් තියෙනවා ෆෝමියුලා ස්ටුඩන්ට් UK කම්පිටිෂන් එක නියෝජනය ගන්න ඊළඟ අවුරුද්දේ ජූලි වල සහ ඉන් ඔබට ගිහිල්ලා අපි දැන් IC කැටගරි එකෙන් කම්පීට් කරලා තියෙනවා මේ ඊළඟ අවුරුද්දේ ಭಾರತ್ හරි UK හරි ගියන් පස්සේ ඉලෙක්ට්‍රික් කැටගරි එකෙන් කම්පීට් කරනවා. ඊට පස්සේ අපේ ටාගට් එක තියෙන්නේ ඩ්‍රයිවර්ලස් කැටගරි එකට කම්පීට් කරන්න. ඒ හින්දා අපි ප්ලෑන් කරන් ඉන්නවා 2026 වෙදී මොටරෝ විශ්වවිද්‍යාලයේ විදියට ඩ්‍රයිවර්ලස් කැටගරි එකේ වෙහිකල් එකක් ඩෙවලොප් කරන්න. ඒක තමයි අපේ ප්ලෑන් එක තියෙන්නේ. හොඳයි ස්තුතියි. ඉතින් මොරටුව විශ්වවිද්‍යාල භූමියට පැමිණියහොත් ඔබට මෙවන් ඊටමත් අනර්ග නව නිර්මාණ රාශියකින් සමන්විත ප්‍රදර්ශන කුටි 300කට අධික ප්‍රමාණයක් ඔබට දැක ගන්න පුළුවන්. ඉතින් මම නැවතත් ඔබට ආරාධනා කරනවා අද සහ හෙට යන දිනයන්හිදී උදෑසන 8 සිට සවස 7 දක්වා මෙම ප්‍රදර්ශනය ඔබට විවෘතයි. ඉතින් මම මෙමගින් සමුගන්නවා මම කවිඳු මිහිරාන් මොරටුව විශ්වවිද්‍යාල පරිශ්‍රයේ සිට. නැවතත් ඒ විදර්ශන වලින් පස්සේ අපේ මාණ්ඩලික වාර්තාකරුගෙන් පස්සේ අපි නැවතත් ඔබ හමුවට එනවා. ඉතින් ෆැල්කන් E මෝටර රථය ගැන කතා කරද්දී මේ වෙනකොට ලෝකයේ පුනර්ජනනීය බල ශක්ති ප්‍රබව වෙත යොමු වෙමින් පවතින කාලවක අනුවක අපි මොරටුවේ අපි සූදානම් ඒකට ඉදිරි පියවර තබන්න. ඉතින් ඒ වෙනුවෙන් තමයි මේ ෆැල්කන් E මෝටර රථය නිර්මාණය වෙන්නේ. සම්පූර්ණයෙන්ම විදුලියෙන් ක්‍රියාත්මක වෙන මෝටර රථයක් විදිහට මම හිතන්නේ ලෝකයේ දැන් ප්‍රවණතාවය තමයි මේ විදුලියෙන් ක්‍රියාත්මක වෙන මෝටර රථ. ඉතින් ඒ ප්‍රවණතාවය තවත් අතික්‍රමණය කරමින් අපි ෆැල්කන් E මෝටර රථය ප්‍රථම වතාවට මොරටුව විශ්වවිද්‍යාලයෙන් එළි දක්වනවා. ඉතින් දම්සිත්? Yes, you're absolutely correct, Pechala. So right now the world is trending towards electrical powered cars. So I recently saw that the Lamborghini have made their final petroleum powered car, and now they are 100% making electric powered cars. So with that trend, the University of Moratuwa here, our undergraduates have created by themselves an electric powered car. So I think that is something really amazing, that here in Sri Lanka, a third world country, we have made an electric car just with undergraduates. So this is not even by professionals. So you can see how amazing and how powerful these students can be if they were given the right technology and the right guidance. So the best example for this is Falcon E, the electric powered car created by the undergraduates of University of Moratuwa, which you will be able to see in its full glory if you come to EXMO 2023. ඔව්දම්සිත්. ඉතින් ෆැල්කන් E ගැන මෙහෙම කතා කරගෙන යද්දී ඔබට වාහනයක් කිව්ව ගමන් මතක් වෙන්නේ මොන ඉංජිනේරු වංශයේද? සාමාන්‍යයෙන් අපිට මතක් වෙන්නේ යාන්ත්‍රික ඉංජිනේරු වංශය. එහෙම නැත්නම් මෙකැනිකල් ඉංජිනේරින්. ඉතින් මේ ෆැල්කන් E මෝටර රථයේ වැඩි බරක් දරන්නට ඔවුන් සූදානම්. ඉතින් මේ ෆැල්කන් E මෝටර රථය නිර්මාණය වෙන්නෙම වැඩි බරක් දරන්නෙම මේ යාන්ත්‍රික ඉංජිනේරු දෙපාර්තමේන්තුව විසින්. ඉතින් අපි ඔවුන් ගැන කතා නොකර හැරියොත් මම හිතන්නේ ඒක මේ වැඩසටහනට යම් අඩුපාඩුවක් වෙනවා. Yes, absolutely, Pechala. So as we all saw, the Falcon E racing car is created by basically from the mechanical engineering department with the help of other departments as well. So mechanical engineering is one of the most fundamental concepts of engineering. So we can say that it's one of the most forefathers of engineering. So we will be able to see right now what is going on in the mechanical engineering department in EXMO 2023. EXMO 2023, we are in front of the Department of Mechanical Engineering. Let's go in and take a closer look at what they have to offer. මෙකැනිකල් ඩිපාර්ට්මන්ට් එකේ ඩිපාර්ට්මන්ට් කෝඩිනේටර් සහස් යොමන් එක තමයි අපි දැන් සම්බන්ධ වෙලා ඉන්නේ. ඉතින් සහස් කියන්න මෙකැනිකල් ඩිපාර්ට්මන්ට් එකට ඇවිල්ලා බලාපොරොත්තු වෙන්න පුළුවන් දේවල් මොනවාද? මෙකැනිකල් ඩිපාර්ට්මන්ට් එක ඇවිල්ලා ඇත්තටම මේ ස්ට්‍රීම්ස් තුනකින් තමයි මේ හැදිලා තියෙන්නේ. ඒ කියන්නේ ජෙනරල්, මෙකට්‍රොනික්, ඒ වගේම ඒරොනොටික. එතකොට ඒකට අදාළව අපේ ලැබ්ස්, වර්ක්ෂොප්ස්, ඒ වගේම මේ FIB ප්‍රොජෙක්ට්ස් වගේ දේවල් මේකෙදි මේ පෙන්වලා තියෙනවා.
ඒ වගේ දේවල් තමයි තියෙන්නේ. එතකොට මිකෑනිකල් ඩිපාර්ට්මන්ට් එකෙන් තමයි ෆැල්කන් කියලා ප්‍රොජෙක්ට් එකක් තියෙනවා. ඒක ගැන ගොඩක් කට්ටිය කතා වෙනවා. ඒක ගැනත් මොන හරි කියන්න පුළුවන්ද? ෆැල්කන් කියන්නේ ඇත්තටම මෙකැනිකල් ඩිපාර්ට්මන්ට් එකෙන් ඉම්ප්ලිමන්ට් කරපු ප්‍රොජෙක්ට් එකක්. ඒ වගේම මේකට දැනට මේ වෙලාවේ ඒ කියන්නේ ගොඩක්ම මේ වෙන ෆැකල්ටිස් වල අය සම්බන්ධ වෙලා තියෙනවා මාකටිං වැඩවලට අනිත් හැම දෙයකටමත් එක්කම ඒක ඒ කියන්නේ ගොඩක් කම්පිටිෂන්ස් වලට ඒ වගේ පාවිච්චි වෙන මේ ප්‍රොජෙක්ට් එකක් ඒක ඉස්සරහට ඉන්දියාවල ජර්මනි වල තියෙන කම්පිටිෂන්ස් වලට දාන්න බලාගෙන ඉන්නවා අයියලා. ඒක මේ අන්ලිෂ් කරලා තියෙන්නේ සෙන්ටර් කෝට් එකේදී. ඒ වගේම අපේ ලැබ්ස් ගැන කිව්වොත් මෙතන එරොනොටිකල් ලැබ් වලට සම්බන්ධ වෙන මේ මිග් ජෙට් එකක් තියෙනවා මේ එරොනොටිකල් එකේ. ඒ වගේම ගොඩක් වර්ක්ෂොප්ස් තියෙනවා තර්මෝ ඒ වගේ මැෂින් ෂොප් අනම්මන ගොඩක් වර්ක්ෂොප්ස් තියෙනවා අපිට බලා ගන්න. ඒ වගේම ප්‍රොජෙක්ට්ස් ගැන මම කිව්වොත් එක්සිබිට්ස් ගැන කිව්වොත් ගොඩක්ම අපේ පැත්තේ ඒ කියන්නේ මෙකට්‍රොනික් දේවල් සම්බන්ධ ඒ කියන්නේ රොබොටික්ස් සම්බන්ධ ගොඩක් FIB ප්‍රොජෙක්ට්ස් තියෙනවා. ගොඩක් මේ කියන්නේ අලුත් දේවල් රොබෝ නර්ස් කෙනෙක් තියෙනවා. ගොඩක් කට්ටිය බලාගෙන ඉන්නවා ඒ රොබෝ බලා ගන්න. ඒ වගේ ගොඩක් අර අලුත් ලස්සන ප්‍රොජෙක්ට්ස් එකක් තියෙනවා මේ බලා ගන්න පුළුවන්. හරි. එතකොට තව අන්තිම ප්‍රශ්නේ හැටියට විශේෂයෙන්ම අනිවාර්යයෙන්ම බලන්න ඕන එක්සිබිට්ස් මොන හරි තියෙනවද මෙකැනිකල් ඩිපාර්ට්මන්ට් එකට ආවම? අනිවාර්යයෙන්ම බලන්න ඕන කියන්නේ මේකේ තියෙන හැම එක්සිබිට් එකක්ම ගොඩක් කට්ටිය මහන්සි වෙලා ලොකු එෆර්ට් එකක් දාලා කාලයක් තිස්සේ හදපු එක්සිබිට්ස්. ඒ හැම එකේම වැදගත්කමක් තියෙනවා සහ කට්ටිය ඇට්‍රැක්ට් වෙන જાතිය ඒ කියන්නේ මෙකැනිකල් කිව්වහම හැමෝටම දැනෙන ප්‍රොජෙක්ට් එකක් හැම වෙලේම තියෙන්නේ. ඒක නිසා මේ පුළුවන් තරම් ඒ කියන්නේ හැමෝගෙම එෆර්ට් එකට සාධාරණයක් තියෙනවා ඇත්තටම. ඒක නිසා පුළුවන් තරම් හැමෝම වෙන්න කියලා තමයි මම ඉල්ලන්නේ. ස්තුතියි. මෙකැනිකල් ඩිපාර්ට්මන්ට් එකේ අපි දැන් ඇවිත් ඉන්නේ එරෝ 2 කියන ලැබ් එකට. ඉතින් මගේ පිටිපස්සෙන් පේනවා MiG 27 ෆයිටර් එයාක්‍රාෆ්ට් එකක්. ඉතින් අපිත් එක්ක සම්බන්ධ වෙලා ඉන්න අමිල අපිට පොඩ්ඩක් කියන්නකෝ මේ ෆයිටර් එයාක්‍රාෆ්ට් එක ගැන. රයිට් එරොනොටිකල් ස්ට්‍රීම් එකක් විදියට ඒ කියන්නේ ලංකාවේ තියෙන එක යුනිවර්සිටි එකක තියෙන එකම එරොනොටිකල් ස්ට්‍රීම් එක තමයි මොරටුව මෙකැනිකල් ඉන්ජිනියරිං එකේ තියෙන එරොනොටිකල් ස්ට්‍රීම් එක. එතකොට මේ තියෙන්නේ MiG 27 ෆයිටර් එයාක්‍රාෆ්ට් එක. මේක තමයි යුනිවර්සිටි එකක තියෙන එකම ෆයිටර් එයාක්‍රාෆ්ට් එක යුනිවර්සිටි එකක තියෙන. එතකොට මේ ෆයිටර් එයාක්‍රාෆ්ට් එක අපි ඒ කියන්නේ යුද්ධ කාලේදී ෆයිටිං පර්පසස් වලට සඳහා පාවිච්චි කරපු එයාර් ෆෝස් එක පාවිච්චි කරපු ෆයිටර් එයාක්‍රාෆ්ට් එකක්. එතකොට මේ ෆයිටර් එයාක්‍රාෆ්ට් එකේ අපිට ඩොනේෂන් එකක් විදිහට තමයි එයාර් ෆෝස් එකේ ලැබිලා තියෙන්නේ. එතකොට මේ ෆයිටර් එයාක්‍රාෆ්ට් එක බලා ගන්න ඕනේ නම් අපේ මෙකැනිකල් ඉන්ජිනියරිං තොරණ ළඟින් ඉස්සරහට ඇවිල්ලා එතන දකුණු අත පැත්තට තියෙන පාර දිගේ ආවම ග්‍රවුන්ඩ් එක ඉස්සරහා අපේ මේක එක තියෙන හැගයක තියෙනවා. ඉතින් මෙකැනිකල් ඉන්ජිනියරිං ඩිපාර්ට්මන්ට් එකේ එරොනොටික්ස් ස්ට්‍රීම් එකෙන් විශේෂ ජයග්‍රහණ ලැබුවද පහුගිය කාලේ අපිට ගොඩක් ආරංචි වුණා එක එක තරඟ වලට සහභාගී වෙලා තියෙනවා. ඉතින් විශේෂ ජයග්‍රහණ තියනවාද මොනවද සඳහන් කරන්න? ඔව් ඒ කියන්නේ ලංකාවේ අපි ඒ කියන්නේ අවුරුද්දකට ගන්න එකම එරොනොටිකල් ස්ට්‍රීම් එක තමයි මොරටුව ඉන්ජිනියරිං එරොනොටිකල් ස්ට්‍රීම් එක. එතකොට 10 දෙනයි අපි ගන්නෙ. එතකොට මේ 10 දෙනා එකතු වෙලා අපි iMaking US challenge ඒ කියන්නේ UK වල තියෙන කම්පිටිෂන් එක ඉන්ටර්නැෂනල් ලෙවල් එකේ ලෝකේ හැමතැනින්ම ටීම්ස් මේ කම්පිටිෂන් එකට පාර්ටිසිපේට් වෙනවා. එතකොට අපි මේ කම්පිටිෂන් එකට අවුරුදු 3ක් අපි UAV ඩිසයින් කරලා ඉදිරිපත් කරලා තියෙනවා. අපේ පළවෙනි බැච් එක 2015 එයාලා 2018 කම්පිටිෂන් එක සඳහා UAV එකක් ඩිසයින් කරලා මැනුෆැක්චර් කරලා ඒ කට්ටිය කම්පිටිෂන් එකට පාර්ටිසිපේට් කරලා තියෙනවා. ඒ වගේම අපේ 2018 බැච් එක සහ 2019 බැච් එක වර්චුවල් කම්පිටිෂන් වලට සහභාගී වෙලා ඒ කට්ටිය 2018 බැච් එක 3rd place අරගෙන තියෙනවා ඕවරෝල්. ඒ වගේම අපේ 2019 බැච් එක ඕවරෝල් 2nd place අරගෙන තියෙනවා. හොඳයි. එහෙනම් තවත් තරඟ වලට සහභාගී වෙන්න විතරක් නෙවෙයි ජයග්‍රහණත් ලබන්න පුළුවන් වෙයි කියලා අපි ප්‍රාර්ථනා කරනවා. ස්තුතියි. Thank you.
කියන්න පුළුවන්ද? මම සුදීර අගලයි මම මෙකැනිකල් ඉන්ජිනියර් ඩිපාර්ට්මන්ට්. හරි. ඉතින් සුදීර අපිට කියන්න බලන්න මේ පිටිපස්සේ තියෙන ප්‍රොජෙක්ට් එක ගැන පොඩ්ඩක්. ඒ තමයි ග්ලාස් ස්ක්‍රීන් රොබෝට් කියන කන්සෙප්ට් එක. ලෝකේ ග්ලාස් ස්ක්‍රීන් රොබෝට් හැදිලා තියෙනවා. අපි මේ රොබෝට්ගේ විශේෂත්වයක් තියෙනවා. මේ රොබෝට්ට පුළුවන් මේ වින්ඩෝ ෆ්‍රේම් එක තව වින්ඩෝ ෆ්‍රේම් එකට මාරු වෙන්න. හරි. ඉතින් දැන් මේ ග්ලාස් ක්ලීනින් රොබෝ කෙනෙක් විශේෂ තාක්ෂණ යොදා ගන්න ඇති. අපිට පොඩ්ඩක් තව විස්තර දෙන්නකෝ. අපේ මෙතන තියෙනවා Wi-Fi කමියුනිකේෂන් එකක් තියෙනවා. ඒක අපේ රොබෝට්ට පුළුවන් ෆ්‍රේම් එකෙන් තව ෆ්‍රේම් එකට මාරු වෙන්න. ඊට පස්සේ අපේ එයාගේ අපි මේක ඇතුලේ ජෙනරේට් කරන වැකියුම් එක. රොබෝට් ඇතුලේ මෙතන වැකියුම් එක ජෙනරේට් කරලා තමයි රොබෝට් විදුලට අල්ලගෙන ඉන්නේ. ඒක තමයි මේ මෙතන විශේෂම කන්සෙප්ට් එක. හරි. එතකොට මේවයින් මොනවද ඔයගොල්ලෝ දෙන ඩෙමොන්ස්ට්‍රේෂන්ස් ඔයගොල්ලෝගේ එක එක මට මෙතන පෙන්වන්න පුළුවන් මේ විදුල ක්ලීන් කරන ඔපරේෂන් එක, ඔපරේෂන් එක කරලා පෙන්වන්න පුළුවන්. හරි සුදීර එහෙනම් බොහොම ස්තුතියි. බොහොම ස්තුතියි චේමිනි අපිට යාන්ත්‍රික ඉංජිනේරු දෙපාර්තමේන්තුවේ තොරතුරු අපිට සංවේදනය කරාට. ඉතින් ඒකත් එක්කම අපි යොමු වෙන්න හදන්නේ බොහොම විශේෂිත දෙපාර්තමේන්තුවකට. මම විශේෂිතයි කියලා කියන්නේ මේ විෂය ඔබට ඉගෙන ගන්නට ඕන නම් ඔබට එන්නට ඕන තැන. ඒ වගේම එන්නට පුළුවන් එකම තැන මේ මොරටුව විශ්වවිද්‍යාලය විතරයි. මොකද මොරටුව විශ්වවිද්‍යාලය විතරයි අපි මේ විෂය හදාරන්නට අවස්ථාව ලබා දීලා තියෙන්නේ. ඉතින් මේ දෙපාර්තමේන්තුව තමයි භූ සම්පත් ඉංජිනේරු දෙපාර්තමේන්තුව. මෙහෙම කිව්වට ඔබට වැඩි අවබෝධයක් නැතිව ඇති. නමුත් අපි මෙහෙම දෙයක් කිව්වොත් කතාවක් තියෙනවා පොළොවෙන් උඩ වැවෙන්නේ නැති මොනවා හරි දෙයක් ඔබට පාවිච්චි කර ගන්නට ඕන නම් අනිවාර්යයෙන්ම කැණීම් කරන්නට වෙනවා. ඉතින් ඔබට මම එදිනෙදා භාවිතා කරන දේවල් 10ක් නම් කරන්නට කියලා කිව්වොත් පොළොවෙන් උඩ වැවෙන දේවල් 5ක්වත් ඔබට නම් කරන්න පුළුවන්. මම හිතන්නේ අපහසුයි. ඉතින් ඒ තරම්ම අපි පොළොවෙන් යට තියෙන දේවල් එහෙමත් නැත්නම් කැණීම් මගින් ලබා ගන්න දේවල් එදිනෙදා ජීවිතේට බොහොම වැදගත් කොට සලකනවා. ඉතින් මේ කැණීම් ගැන කතා කරද්දී අපිට මතක් වෙන දෙයක් තමයි පෙට්‍රල්. එදිනෙදා ජීවිතේ අපි වැඩියෙන්ම පාවිච්චි කරන දේ. වගේම මේ ළඟදිත් බොහොම ආందోලනාත්මක කතා බහකට ලක් වුණ දෙයක් තමයි පෙට්‍රල්. ඒතර පෙට්‍රල් වලට අමතරව khනිජ ලවණ, ස්වර්ණාභරණ, මැණික් ඒ වගේ දේවල් වලටත් අවශ්‍ය කරන අමුද්‍රව්‍ය අපි සපයාගන්නේ මේ පොළොවෙන්. ඉතින් මේ පොළොව සම්බන්ධ එහෙම නැත්නම් කැණීම් සම්බන්ධව ඔබට ඉංජිනේරු උපාධියක් හදාරන්නට ඕන නම් මේ තමයි එකම ස්ථානය ඔබ පැමිණෙන්න ඕනේ. එහෙම නේද දම්සේ? Yes, Pechala. So after that insight in the mechanical engineering department from Chemini, now we are heading towards to the Earth Resource and Engineering Department of University of Moratuwa. As the saying goes, if it doesn't grow, you have to mine it. So if you see around you, if you name 10 things around you, most of them you have to make using things that you have to mine. So Earth Resource Engineering is all about this. So now we are about to see one of the main aspects of Earth Resource Engineering Department, that is petroleum mining. So more than that, there are so many other fields that Earth Resource Engineering Department focuses about, but we can say that petroleum mining is, you can only see that in Sri Lanka only in University of Moratuwa Earth Resource Engineering Department. So with that, let's go to Earth Resource Engineering to see what this is. අපි දැන් මේ ඇවිත් ඉන්නේ Earth Resources Engineering Department එකට. ඉතින් දැන් අපිත් එක්ක සම්බන්ධ වෙලා ඉන්නවා මහීක. ඉතින් මහීක මුලින්ම කියන්න බලන්න මොකක්ද මේ ආකෘතිය? අපි මේ ආකෘති දෙකම පාවිච්චි කරන්නේ පෙට්‍රෝලියම් ප්‍රොසෙසිං එක්ස්ප්ලොරේෂන් ඒ ප්‍රොසෙස් එකට තමයි පාවිච්චි කරන්නේ. හරි. ඒතර දැන් මෙතන ආකෘති දෙකක් තියෙනවා. ඉතින් ඒ දෙකේ වෙනස මොකක්ද තියෙන්නේ? මේ ආකෘතිය අපි ලංකාවේ පෙට්‍රෝලියම් එක්ස්ප්ලෝර් කරන්න පාවිච්චි කරපු ආකෘතියක්. ඒ වගේම මේක ටිකක් ඩීප් සී වගේ පෙට්‍රෝලියම් එක්ස්ප්ලෝර් කරන ආකෘතියක්. හරි. එතකොට මේ ආකෘති වල ඒ කියන්නේ මේ ටෙක්නොලොජිස් මොන හරි විශේෂ දේවල් පාවිච්චි කරනවද? ඔව්. මේ ෂිප් එකේ අපි ගත්තොත් මෙතන අර ඔයගලන්ට පේනවා හයිඩ්‍රොෆෝන්ස් කියලා දෙයක් තියෙනවා. එතකොට
මේකේ බේසිකලි සෙයිස්මික් සර්වේ එකක් කරන්න පුළුවන් වෙන විදිහට හදපු ෂිප් එකක් තමයි මේක. එතකොට අපි මේ ටෙක්නොලොජි එක පාවිච්චි කරලා මුලින්ම හයිඩ්‍රෝකාබන්ස් තියෙන තැන් අයිඩෙන්ටිෆයි කරගන්නවා. ඊට අමතරව ඒකට පස්සේ ෆෝමේෂන් කරන්න පුළුවන් වෙන ෆෝමේෂන් එක හොයාගන්න පුළුවන් වෙන විදිහට පෙට්‍රෝලියම් වල ඩ්‍රිලින් ප්‍රොසෙස් එකේ ටෙක්නොලොජි එකත් අපි මෙතන පාවිච්චි කරනවා. හරි. එතකොට මේ ආකෘතියේ තව විශේෂ මොන හරි දේවල් තියෙනවද මේ? ඔව්. මේ ආකෘතියත් එක්ක මේ ආකෘතියට සාපේක්ෂව මේ ආකෘතියේ සෙයිස්මික් සර්වේ කියන ඔප්ෂන් එක කරන්න බැරි වුණාට මේකේ ඩ්‍රිලින් ප්‍රොසෙස් එක මේකේ තියෙනවා අර වගේම. එතකොට මේකේ මේ පැත්තේ මේ ඩ්‍රිලින් ඔපරේෂන් එක සිද්ධ වෙන ආකාරය කියලා තියෙනවා. මේක තනිකර කොන්ටෝන්ස් දෙකක් උඩ තමයි මේ සම්පූර්ණ කන්ස්ට්‍රක්ෂන් එක කරලා තියෙන්නේ. එතකොට මේ ඇන්කර්ස් වලින් හැම වෙලාවෙම මේක මොනිටර් කරලා මේක ස්ටඩි කරලා තියාගන්නවා. ඒකට හේතුව ඒක බැරි වෙලා හරි මූව්මන්ට් එකක් වෙනවා නම් මේකේ ඩ්‍රිලින් ප්‍රොසෙස් එකට ඒක බාධාවක් වෙන නිසා. හරි. බොහොම ස්තුතියි මහේක. Yes, thank you, Chaimini. So we saw about a brief thing or two about petroleum mining in Earth Resource Engineering Department of University of Moratuwa. So if you have a passion about engineering or if you want to study or know more about these fields, come to EXMO 2023. This is the third iteration of EXMO. First EXMO was in 2010. The second EXMO being in 2017, and now the third EXMO is in 2023. So this is not an everyday chance to come into the University of Moratuwa and to see what is going on inside this university. So as you know, there are some of the most advanced technologies in the country here in University of Moratuwa. So make sure that you come to the University of Moratuwa in today or tomorrow and see what is going on and see these marvelous pieces of technologies, and you can understand how these things work. So yes, and with that we will go to a short messages from our sponsors, without whom none of these things would have been possible. Job titles. They're not a big deal these days.
Not to us, anyway. Because we know that you're much more than just a few words. You've got spark, ambition, drive, passion. You want to feel proud of what you do and make others proud of you too. You want to make a difference in the world and have real impact. Whether you're a human spark igniter or a green planet saver or developing your career as a disruptive digital leader, you know what you care about and you put it first. Because what matters most is what you do. We put labels on our products, not our people. So bring change, make an impact, and be inspired to be your best self. To us, you are more than your job title. Seven steps to the couch. 0 steps to the bank. With video call identity confirmation, now you can open a Flash account from just about anywhere. With Flash, you're one step ahead. Five steps to the fridge. 0 steps to the bank. With video call identity confirmation, now you can open a Flash account from just about anywhere. With Flash, you're one step ahead. Good afternoon everyone. You are here back with us in the live stream of EXMO 2023, and here I have a very special guest here with us right now. Please welcome Dr. V. Sivahar, the Head of Department of Material Science and Engineering. So material science is one of the most useful and unique departments in University of Moratuwa, as well as this is one of the most important fields of engineering in the world. So let's get right into the discussion with Dr. Sivahar. So
the first question I have for Dr. Sivahar is, can you explain what is the field of material and what does it mean to the world? Yeah, good afternoon. Now, material science and engineering is actually a study about the materials and how they perform. So basically, any man or any engineer should know the basics of materials, because we say there is no engineering without materials. Each and every engineer at one or another time need to use materials in his life. So material science and engineering, so as I mentioned earlier, it is the study about the materials, how do the materials behave under different conditions, which is very important for an engineer. Now if you look at the history of mankind, or it has been divided as different eras, right? We start from Stone Age. Why it's called Stone Age? Because stone was the materials used by man at that time. And then we came to the Bronze Age. So we know why it's called Bronze Age. So like that, the materials is always a part and parcel of any man's life. So material science and engineering is always plays an important role, right, in the life of a man. Yes, thank you very much for that introduction, sir. So yes, absolutely, material is one of the most fundamental things you have to learn when studying engineering. That's why it is one of the core modules in every curriculum in engineering here in University of Moratuwa as well. So the next question I have for Dr. Sivahar is, so we have talked about material science as a whole. So now we would like to know the history about the material science department of University of Moratuwa. Yes. University of Moratuwa is the only university where we have a department of material science and engineering at the moment when you consider the state universities. So the department has over 50 years of history now, and it is started as part of applied science initially and then converted into an engineering program which was originally named materials engineering. And then later, because material science and materials engineering are part and parcel, or they are incorporated into each other, we changed the name of the department into material science and engineering. Now we have over 1,000 graduates passed out as materials engineers, and they are actually working all over the world in different fields. So basically they fit into the manufacturing engineering, but it is not limited, so they can fit into anywhere, right? So we have materials engineers as scientists working in different places, right? They are working as managers, and actually most of them are working as engineers. Yes, thank you very much, sir. Yeah, and with that, a brief reminder for you all to come to the University of Moratuwa EXMO and come to the material science engineering department and see what is going on. There are some amazing pieces of technologies that you have to see, that you have to understand. So yes, thank you for that answer, sir. And the next question I have for you, sir, is how does material science fit into the industry? So what can a material science undergraduate do with his degree? Yeah, a very good question. Now, material science and engineering is the backbone of engineering. If I say that right, I think I am not wrong. So anybody who is following the material science and engineering or becoming a materials engineer, as I previously mentioned, will fit into any place, but they are one of the prime areas where they fit in is manufacturing engineering, if they go into the field of engineering. Otherwise, if they go into the area of research, if you carefully look at any research activities happening in any discipline all over the world,
it is basically a research on materials, right? Whether it can be electronics, mechanical or civil, you can carefully look at it is the research done on materials used in those particular disciplines. So if you take the manufacturing industry, there are three pillars for a manufacturing industry. One is production, second one is research and development, and third one is quality assurance. So only the materials engineers can fit into all three pillars of a manufacturing engineering. Thank you. So yeah, so you have heard from Dr. Sivahari himself how important material science is and how important this field of study is to the engineering. So if you are a school student who is listening to this from home or in the University of Moratuwa premises, so if you have a passion about this field, so now you know where to come to study about this. It's University of Moratuwa Material Science Department. So with that, the final question I have for Dr. Sivahar is, so Dr. Sivahar, so what is the overall impact to the world from material science engineering? Yeah, as I mentioned now, so when you say research, it is basically materials. So now the materials engineering field is very fastly advancing. It is because you know the technology is advancing very fast, right? Day to day we are getting new things. So any development in the technology demands for a new material. So materials engineers all over the world who are especially working in the research and development area are developing new materials to suit these new developing technology, right? So as I earlier mentioned, there is no engineering without materials, because it's obvious when you want to produce something new, you need a new material to suit it. So anyone who is learning the materials will definitely have a scope all over the world, because if you go through the website, if you Google and see, right, how fast the material science and engineering is developing, and the demand for material science and engineers all over the world is at a very high peak, right? Now today in the morning I met former Vice Chancellor of Open University of Sri Lanka, Professor Ariyadure. He mentioned, right, what the importance of material science and engineering, right, and how material science and engineers are welcome all over the world in R&D as well as in engineering, specifically in manufacturing engineering. So thank you, sir. So we have heard how material science came into the world, and material science engineering of course, and how important this field of study is to the modern world. So I thank Dr. Sivahar for his insights about giving us his insights about material science engineering and telling us what is going on in this field. So I thank again Dr. Sivahar for coming here with us today and joining the live stream of EXMO 2023. And with that, I would like to remind you all to download the EXMO official app. This app contains some of the most advanced features that an app can give to you. So for example, this has a real-time navigation system as well as augmented reality and VR virtual reality. So please do download this EXMO app. So you can bring this app home. Even at home you can do many things with app. This app is not only for this exhibition only. There is so much more to this application. So with that, you can see the QR code here in live stream. You can scan the QR code or go to the Play Store or an App Store and download the application right now. And with that, we can go to the Transport Management and Logistic Engineering Department. We have a reporter here waiting to report live to us what is going on in this TLM department. අපි මේ ඇවිත් ඉන්නේ ප්‍රවාහන කළමනාකරණ හා කාර්යෝපාය ඉංජිනේරු දෙපාර්තමේන්තුවට. ඉතින් අපිත් එක්ක සම්බන්ධ වෙලා ඉන්නවා භාෂිනී. ඉතින් භාෂිනී කියන්න බලන්න ඕගොල්ලෝගේ දෙපාර්තමේන්තුවේ මොන ගැනද අධ්‍යයනය යෙදෙන්නේ? අපේ දෙපාර්තමේන්තුවේ ප්‍රධාන වශයෙන් තියෙන කොටස් දෙකක්.
ප්‍රවාහන කළමනාකරණය සහ කාර්යෝපාය කියලා අපේ නමේම තියෙන විදිහට. ඒතර ප්‍රවාහන කළමනාකරණය කිව්වහම සාමාන්‍ය ලංකාවේ හෝ රටක හැම අංශෙම ප්‍රවාහනේ වැඩි දියුණු කරන්නේ කොහොමද? ඒ කියන්නේ අපි ඉගෙන ගන්න දේවල් වලින් කොහොමද අපි ඒකේ වැඩි දියුණු කිරීම සඳහා මේක පාවිච්චි කරන්න කියන එක තමයි අන්න එකෙන් කියන්නේ. එකෙන් උගන්වන්නේ අන්න ඒ ටික. ඊළඟට කාර්යෝපාය කියලා කියන්නේ ලොජිස්ටික්. ඒ කියන්නේ සාමාන්‍යයෙන් ඕනම කම්පැනි එකක ඉඳලා ඕනම අපි එකක් හරි බඩුවක් හරි මගියෝ හරි ප්‍රවාහනය කරනකොට අන්න ඒකේ හරි කළමනාකරණයක් තියාගෙන කරන විදිහ තමයි කාර්යෝපාය අංශයෙන් අපිට ගන්න. හරි. එතකොට දැන් EXMO 2023 නරඹන්න එන පිරිස ඇයි මේ දෙපාර්තමේන්තුවට එන්න ඕන? විශේෂ හේතුවක් මොන හරි තියෙනවද? විශේෂ හේතුව මේ දෙපාර්තමේන්තුවේ මේ ඉගෙන ගන්න ඩිග්‍රී ප්‍රෝග්‍රෑම් එක අපිට ඉගෙන ගන්න තියෙන්නේ මේ මොරටුව විශ්වවිද්‍යාලයෙන් විතරයි. අන්න ඒක තමයි අපේ දෙපාර්තමේන්තුවේ තියෙන ගොඩක්ම විශේෂත්වය. ඒක ඉගෙන ගන්න තියෙන මෙහෙන් විතරක් වෙන එක. එතකොට අපේ මේ හදලා තියෙන එක්සිබිට් ටික ගොඩක් ඒ කියන්නේ අලුතින් හිතලා හදපු දේවල් තියෙනවා. ඒ කියන්නේ ඔටෝමේටඩ් එයාපෝට් එකක්, ඔටෝමේටඩ් හාබ් එකක්, ඊට පස්සේ මෑස් වල හදන්න හිතාගෙන ඉන්න කියන්නේ ප්ලෑන් කරලා තියෙන කම්පැක්සිටි මොඩල් එකක්. ඒ වගේ අලුත් කන්සෙප්ට් ගොඩක් මෙතන බලා ගන්න පුළුවන් එන කට්ටියට. හරි. බොහොම ස්තුතියි භාෂිනී. Transport Management and Logistics Department එකට තමයි අපි දැන් ඇවිත් ඉන්නේ. අපිත් එක්ක සම්බන්ධ වෙලා ඉන්නවා මාල්ෂානි. ඉතින් මාල්ෂානි කියන්න බලන්න මොකද්ද මේ මෙතන තියෙන ආකෘතිය? අපි කන්ටේනර් ටර්මිනල් එක කොටසක් අරගෙන විස්තර කරන එක තමයි මෙතනදී කරන්නේ. කන්ටේනර් ටර්මිනල් එකක් ඔටෝමේට් කරන එක තමයි අපි මේකදී මූලිකවම යොමු කරලා තියෙන අයිඩියා එක. හරි. ඒතර ඔටෝමේටඩ් ටර්මිනල් එකක්. එතකොට දැන් මෙතන එක එක උපාංග තියෙනවා. තව පොඩ්ඩක් විස්තර කරමු බලන්න මොකක්ද හරියට වෙන්නේ කියලා. මෙතන ඔයගොල්ලෝ පේනවා රතු පාට ලොකු මැෂින් එක. මේකට අපි කියනවා QC කියලා, Q crane එක කියලා. මේකෙන් තමයි නැවට කන්ටේනර්ස් ලෝඩ් කරන්නේ, ඩිස්චාර්ජ් කරන්නේ. එතකොට මෙතන තියෙනවා RTG එක. එහෙම නැත්නම් මේකට කියනවා RMG එක කියලා. රේල් මවුන්ටඩ් ගෑන්ට්‍රි කියනවා. මේකෙන් තමයි යාඩ් එකේ තියෙන කන්ටේනර්ස් ලෝඩින් ඩිස්චාර්ජින් කරන්නේ. ඒ වගේම අපි ඔටෝමේටඩ් ට්‍රක් එකක් හදලා තියෙනවා. ඒ කියන්නේ ඩ්‍රයිවර් නැතුව ට්‍රක් එකේ ඔපරේෂන් එක කරන්න පුළුවන් විදිහට තමයි මේ ඔටෝමේටඩ් ට්‍රක් එක හදලා තියෙන්නේ. නමුත් මේ ඔක්කොම මෙකැනිකල් පැත්තෙන් එන ඔටෝමේටඩ් සිස්ටම්. අපි ට්‍රාන්ස්පෝර්ට් ඇන්ඩ් ලොජිස්ටික්ස් ඉන්ජිනියරින් විදිහට අපි කරන්නේ ප්ලෑනින් ඔටෝමේටඩ් සිස්ටම් එකක්. ඒ කියන්නේ QCs කොච්චරක් අපේ නැවකට ඕන වෙනවද, RTCs කොච්චරක් නැවකට ඕන වෙනවද කියන සිස්ටම් එක තමයි මෙතන හදන්න බලාපොරොත්තු වෙලා ඉන්නේ. ඉතින් ඔටෝමේටඩ් සිස්ටම් එක ගැන අපි පොඩ්ඩක් දැක්කා දැන්. අපිට ඉතින් ප්ලෑනින් සිස්ටම් එක ගැනත් පොඩ්ඩක් කියන්න පුළුවන්ද නිසල්ක? ඔව් දැන් කන්ටේනර් ටර්මිනල් වල ඔපරේෂන්ස් ප්ලෑනින් ඔටෝමේෂන් කියන්නේ තව ඒරියා එකක්. දැන් ඒක කන්ටේනර් ටර්මිනල් එකක් ගත්තොත් ප්ලෑනින් කියන්නේ ඒක ගොඩක් ඉම්පෝටන්ට් කන්ටේනර් ටර්මිනල් එකේ එෆිෂියන්සි එකට. මොකද මේ ප්ලෑන් එක මත රඳා පවතිනවා කොහොමද මේ ටර්මිනල් එකේ වැඩ වෙන්නේ කියන එක. දැන් සාමාන්‍යයෙන් ගත්තොත් දැනට ගොඩක් තැන්වල මේ ප්ලෑනින් ඔපරේෂන්ස් ප්ලෑනින් එක වෙන්නේ මැනුවලි. ප්ලෑනර්ස්ලා, ෂෙඩියුලර්ස්ලා, කන්ට්‍රෝලර්ස්ලා ඉන්නවා. ඒගොල්ලෝ මැනුවලි තමයි මේ වැඩේ කරන්නේ. අපි හැබැයි මෙතන ප්ලෑනින් ෆන්ක්ෂන්ස් තුනක් හඳුනගෙන ඒ තුනට ඔටෝමේටඩ් සිස්ටම් තුනක් හදලා තියෙනවා. රූල් බේස් AI කියන මෙතඩ් එකේ. එකක් තමයි
කොහොමද මේ නැවක් ආවම නැවකට ක්‍රේන් ඩිප්ලොයි කරන්න කියන එක. ඒක සාමාන්‍ය ප්ලෑන් එකකින් කියනවා එයා මැනුවලි තමයි කරන්නේ. හැබැයි අපි මැෂින් එකට දෙනවා එයා හිතන විදිය රූල්ස් වගේ එකක්. එයා ඊට මැෂින් එක අපිට ප්ලෑන් එක හදලා දෙනවා. ඒ ප්ලෑන් එක ගොඩක් දුරට ඇකියුරේට් සහ ඒකෙන් ප්ලෑන් එක ජොබ් එක එයාට ලේසි කරලා දෙනවා. මේ තියෙන්නේ මේ අපි එහෙම අද ප්ලෑන් එකක්. ඒ තුනක් කොහොමද වෙසල් එකකට ඩිප්ලොයි කරේ කියලා තමයි මේ පෙන්නලා දෙන්නේ. ඔය වගේම අපිට පුළුවන් ඔය නැවකටනේ ටර්මිනල් එකේ යාඩ් එක දෙනවා. යාඩ් වල ක්‍රේන් වලින් තමයි වැඩ වෙන්නේ. ඒ ක්‍රේන්ස් කොහොමද යාඩ් එකේ ඩිප්ලොයි කරන්න කියන එකත් අපිට පුළුවන් මේ විදිහටම රූල් බේස් AI මෙතඩ් එකකින් ඔටෝමේට් කරන්න. මේ තියෙන අපි එහෙම අතකො ඩෑෂ්බෝඩ් එක. මෙතන යාඩ් එකේ බ්ලොක්ස් වල එක එක ක්‍රේන් එක එක ටයිම් ස්ලොට් වල මොකක්ද කරන්න ඕනේ කියලා ප්ලෑන් එකක් අපිට මැෂින් එක හදලා දෙනවා. අපි රූල්ස් ටික ඩිෆයින් කරා. ඔය වගේම අපිට පුළුවන් දැන් කොලම්බෝ පෝර්ට් එක ගත්තොත් ටර්මිනල් 4ක් තියෙනවා. ওই ටර්මිනල් 4 කනෙක්ට් වෙලා තියෙන ට්‍රක් මූව්මන්ට් වලින්. මේ තියෙන්නේ අපි ඒ ට්‍රක්ස් කොහොමද ඇලොකේට් කරන්නේ? ඊළඟ පැයේදී කොහොමද ඒ ට්‍රක් ඇලොකේට් කරන්නේ? දැන් තියෙන සිටුේෂන් එක බලලා ඒ කියන්නේ දැන් අපේ යාඩ් කැපැසිටි එක දැන් ට්‍රක් කොච්චර තියෙනවද කියලා බලලා ඊළඟ පැයේ අපි ට්‍රක් කොච්චරක් ඕඩර් කරන ප්ලෑන් එක තමයි මේ තියෙන්නේ. මේ හදලා තියෙන එක අපි රූල් බේස් ඔය වගේ අපිට තව ගොඩක් ඒරියා තියෙනවා ඔටෝමේට් කරන්න පුළුවන්. මේ අපි තුනක් විතර ඔටෝමේට් කරලා තියෙන්නේ. තව මේවා අපිට තව ඉම්ප්‍රූව් කරන්න පුළුවන්. තව රූල්ස් ඇඩ් කරලා තව ඩෙවලොප් කරන්න පුළුවන් මේ සිස්ටම්. ඒ ටික තමයි. හරි. ඊටාම හොඳ විස්තරයක් දුන්නා. ඉතින් බොහොමත්ම ස්තුතියි. ස්තුතියි. හරි බොහොම ස්තුතියි චේමිනි. ඉතින් ඔබ ඒ සම්බන්ධ වුණේ ප්‍රවාහන කළමනාකරණ සහ සැපයුම් ඉංජිනේරු දෙපාර්තමේන්තුවත් එක්ක. ඉතින් මේ ප්‍රවාහන කළමනාකරණය සහ සැපයුම් ඉංජිනේරු දෙපාර්තමේන්තුව ගැන කතා කරද්දී අපිට ඉංජිනේරු විෂයක් විදිහට ඉංජිනේරු පීඨයක් විදිහට මේ විෂය ඔබට ඉගෙන ගන්නට සපයන්නේ මොරටුව විශ්වවිද්‍යාලය පමණයි ශ්‍රී ලංකාව තුළ. ඉතින් ඔබ ප්‍රවාහන හා සැපයුම් පිළිබඳ උනන්දුවක් දක්වන කෙනෙක් නම් ඔබට පුළුවන් මේ පීඨයත් එක්ක මේ දෙපාර්තමේන්තුවත් එක්ක සම්බන්ධ වෙන්න. ඉතින් මේක මෙහෙම කියනට වඩා අපි මෙහෙම දෙයක් ගමු. පොඩ්ඩක් නිකන් හිතන්න ඔබ නාගරික ප්‍රදේශයක ජීවත් වෙන කෙනෙක් නම් ඔබ අනිවාර්යයෙන්ම අත්දකලා ඇති පාරේ තියෙන මාර්ග තදබද. එහෙම නැත්නම් මාර්ග අවහිරය. මේක අපි එදිනෙදා අත්දකින බොහොම විශාල ගැටලුවක්. ඉතින් මේ වගේ ගැටලු වලට විසඳුම් සෙවීම තමයි මේ ඉංජිනේරු සිසුන්ගේ කාර්යභාරය. මම හිතන්නේ ඔවුන් මේ වෙනකොටත් ඒ වෙනුවෙන් බොහොම සැලසුම් දියත් කරමින් ඉන්නවා. Yes, absolutely, Faisal. So we have seen a live footage Chemini brought to us from the Transport and Logistic Management Department of the University of Moratuwa. So as you saw, the Transport and Logistic Management Department basically works with the traffic jam and controlling the traffic in both rural and city side areas of the country. So this is one of the most unique departments here in the University of Moratuwa. So this is the only place that this is done in Sri Lanka. So this is one of the most important engineering aspects when it comes to transport as well as like everyday life. So this is something that we all have to come across every day. So only here in University of Moratuwa Transport and Logistic Management Department you can study this engineering aspect. So come to EXMO 2023, go to Transport and Logistic Management Department and see what is going on in this department. How do they do this stuff? How do they produce the solutions for these common problems in the country? So what do we have next, special? Damsit, I think මේ ඉංජිනේරු දෙපාර්තමේන්තුව ගැන කතා කරගෙන යද්දී මේ තරම් කාලයක් මොරටුව ජය කෙහෙලි නංවන්නට සමත් වුණේ. එහෙම නැත්නම් මොරටුව ඔටුනු පැලඳලා හිටියේ මේ ඉංජිනේරු විෂය සම්බන්ධ. නමුත් ගිය වසරේ අපි සමත් වුණා ඒක පොඩක් වෙනස් කරන්න. ගිය වසරේ වාණිජ්‍ය විෂය සඳහා ලැබෙන EXMO අගෙන් ඇතුළත් වීමට අමාරුම පාඨමාලාව, ඇතුළත් වීමට අසීරුම පාඨමාලාව තිබුණේ මේ මොරටුව විශ්වවිද්‍යාලය ඇතුළේ. ඒ තමයි අපේ ව්‍යාපාර පීඨය. ඉතින් මේ ව්‍යාපාර පීඨය ගැන අපි කතා නොකරම බෑ. ඉතින් අපේ මේ සූදානම ව්‍යාපාර පීඨයේ පැත්තට පොඩ්ඩක් ගිහිල්ලා බලන්න. ඉතින් ඊට කලින් මම චුට්ටක් ව්‍යාපාර පීඨය ගැන කියන්නම්. මේ ව්‍යාපාර පීඨය ඔවුන් අරමුණු කරන්නේ මේ නව්‍යකරණය වූ ව්‍යාපාරවලට අවශ්‍ය වෘත්තිකයන් බිහි කිරීම තමයි ඔවුන්ගේ ඒකායන මූලික අරමුණ. ඉතින් ඒ සඳහා ඔවුන් මේ දිනවල ලෝකේ වැඩි වැඩියෙන් කතා බහට ලක් වෙන data analytics, data science මේ වගේ දේවල් ඔවුන්ගේ පීඨය තුළ ඔබට විෂයන් විදිහට හදාරන්නට පුළුවන් බොහොම
දක්ෂ බොහොම ප්‍රවීණ ආචාර්ය මණ්ඩලයක් යටතේ. එහෙම නේද දම්සිත්? Yes, absolutely. So for the last two EXMOs in 2010 and 2017, we only saw engineering faculty in action. But for this EXMO, we have called all the faculties in University of Moratuwa to present their innovation and what they have to offer to the country. So as a result, we have some of the most innovative technological solutions, not only in engineering but also in other science, as well as other so many academic areas as well. So one of these unique study areas is business science. So here in University of Moratuwa, we have the business studies faculty, and right now we are about to see what is going on in EXMO 23 around this business faculty. So let's see what is happening there. EXMO 2023 ප්‍රදර්ශනයේ අපි දැන් ඇවිත් ඉන්නේ ව්‍යාපාර පීඨයටයි. ඉතින් ව්‍යාපාර පීඨයෙන් අපිත් එක්ක සම්බන්ධ වෙලා ඉන්නවා මාල්ෂා. ඉතින් මාල්ෂා මුලින්ම අපිට කියන්න බලන්න ව්‍යාපාර පීඨය ගැන පොඩ්ඩක්. ඇත්තටම ව්‍යාපාර පීඨයේ අපි ස්පෙෂලායිසේෂන්ස් තුනක් තියෙනවා. business analytics, financial analytics, business process management කියලා. එතකොට මේක තමයි MOT department එකෙන් offer කරන business process management specialization එකේ stall එක. හරි. එතකොට දැන් මම දැක්කා මේ මෙතන ගොඩක් එක එක ප්‍රොජෙක්ට්ස් තියෙනවා. I think final year වෙන්න පුළුවන්. පොඩ්ඩක් අපිට ඒව ගැන කියන්නකෝ විස්තරයකුත් එක්ක. ඔව්. ඇත්තටම මෙතන ප්‍රොජෙක්ට්ස් හතරක් තියෙනවා. දෙකක් ongoing projects. අර දෙක දැනට complete කරලා තියෙන projects. එතකොට මේ පළවෙනි project post එකේ තියෙන project එකෙන් ඔයාලට බලන්න පුළුවන් මෙතන proper documentation එකක් නැති issue එකක් තමයි තියෙන ERP provider කෙනෙක්ගේ. එතකොට ඒකට solution විදිහට අපිට documentation process එකක් හදලා තියෙනවා. ඊට අමතරව දෙවෙනි එකේ තියෙන්නේ අපි කොහොමද ISO achievement එක standard එකක් achieve කරගන්න විදිහ තමයි ඊළඟ එකෙන් තියෙන්නේ. එතකොට යාලා process improve කරන්නේ කොහොමද යාලගේ ISO standards වලට අනුව කොහොමද quality maintain කරන්න කියන එක දෙවෙනි post එකෙන් තියෙනවා. ඊටසේ තුන්වෙනි post එකෙන් ඔයාලට බලා ගන්න පුළුවන් productivity improvement එකක් එතනදී වෙන්නේ. කොහොමද මේ manufacturing process එක through productivity improve කරන්න කියන එක තුන්වෙනි post එකෙන් තියෙනවා. ඊට හතරවෙනි post එකට යනකොට ඒකේ වෙන්නේ accessible industry එකේ කොහොමද යාලගේ තියෙන solutions implement කරන්න කියන එක. එතකොට මේ posters හතරෙන් overall idea එකක් ගන්න පුළුවන් ඔයාලට business process management කියන්නේ මොකක්ද කියලා. theories වලට limit වෙලා නැතුව industry එකට ගිහිල්ලා අපි කොහොමද වැඩ කරන්නේ කියන එක තමයි මේ projects හතරෙන් තියෙන්නේ. ඒතර මේ projects පිටිපස්සේ ලොකු research එකකුත් යනවා නේද? හරි. එතකොට අන්තිමටම මේ දැන් EXMO 2023 බලන්න එන කට්ටියට වඩා මොන හරි පණිවිඩයක් දෙන්න තියනවාද? ඔව් ඇත්තටම business process management මේ stall එකේ mainly මේ projects ගැන යනවා. තව projects දෙක තුනක් තියෙනවා. ඊට අමතරව games තියෙනවා. ඉතින් මම හැමෝටම ආරාධනා කරනවා එන්න අපේ stall එකට අපිත් එක්ක එකතු වෙන්න කියලා. හරි. Thank you very much. ඔව් බොහොම ස්තුතියි චේමිනි. ඉතින් අපි අපේ ව්‍යාපාර පීඨය පැත්තට එක්කගෙන ගියා. රයිට්. ඉතින් දම්සිත් අපි ව්‍යාපාර පීඨය ගැන තව පොඩ්ඩක් ඉදිරියට කතා කරොත් මම හිතන්නේ ඔබ දන්නවා ඇති මේ වෙනකොට හතරවෙනි කාර්මික විප්ලවයත් එක්ක මේ data analytics කියන විෂය ඔවුන්ගේ ප්‍රධාන ධාරාව 9න් එක් ධාරාවක් ලෙස ඔවුන් හඳුනාගෙන තියෙනවා. ඉතින් අපි මම හිතන්නේ ඔබ දන්නවා ඇති මේ හතරවෙනි කාර්මික විප්ලවය ගැන පළවෙනි කාර්මික විප්ලවය දෙවෙනි කාර්මික විප්ලවය එහෙම ඇවිල්ලා ඊළඟට මේ පරිගණක යුගයට අපි ආවා. ඊට පස්සේ ඊළඟට අපි ගමන් කරන යුගය තමයි මේ හතරවෙනි කාර්මික විප්ලවය කියන්නේ. මේක යටතේ ඔවුන් විශේෂයන් 9ක් ඔවුන් අර්ථ දක්වලා තියෙනවා. එක් විශේෂකරණයක් තමයි මේ data analytics එහෙම නැත්නම් big data analytics. මේ කියන විෂයට අඩිතාලම ගන්නට මේ කියන විෂයට මූලික පාදම ගන්නට මේ ව්‍යාපාර පීඨය ඒ පාදම ඔබට දෙන්නට ඔවුන් සූදානම් ඉන්නවා. ඉතින් ඔබට වාණිජ්‍ය විෂය හදාරන කෙනෙක් වුණත් එහෙමත් නැත්නම් ඊට අමතරව ගණිත විෂයන් විද්‍යා විෂයන් හදාරන කෙනෙක් වුණත් ඔබට පුළුවන් මේ ඔබේ ඉසෙඩ් ලකුණු වලට අනුව මේ වාණිජ්‍ය පීඨයත් එක්ක අපේ ව්‍යාපාර පීඨයත් එක්ක ඔබේ ඉදිරි ගමනට එකතු වෙන්න. ඉතින් මේ දේවල් කතා කරන ගමන් අපිට තව බොහොමයක් දේවල් තියෙනවා. මම කිව්වා අපිට ප්‍රදර්ශන භාණ්ඩ 300කට අධික ප්‍රමාණයක් තියෙනවා. ඉතින් අපිට බොහොම සුළු ප්‍රමාණයක් තමයි ඔබට මේ විදිහට ඔබේ ආලින්දයට සමීප කරන්න පුළුවන් වෙන්නේ. ඉතිරි ප්‍රදර්ශන භාණ්ඩ ඔබේ දැසමානයට සමීප කරගන්නට නම් ඔබ තවත් දිනකුත් හෝරා කිහිපයක් පමණ ඉතිරලා තියෙන්නේ
මම නැවත නැවතත් කියන අපි නැවත නැවතත් ආරාධනා කරනවා එන්න අපිත් එක්ක එකතු වෙන්න මොරටුව විශ්වවිද්‍යාල භූමියට එක්ස්මෝ ප්‍රදර්ශන භූමියට. මොකද මේ ප්‍රදර්ශනය නැවත වාරයක් නරඹන්නට ඔබට බොහොම කාලයක් බලාගෙන ඉන්නට සිද්ධ වෙයි. ඉතින් ඔබේ හොඳම වයස මේ අද තමයි හොඳම දවස. ඉතින් අපිත් එක්ක එකතු වෙන්න මේ විශ්වවිද්‍යාල භූමියට ආවිල්ලා ඉතින් අපි චුට්ටක් ව්‍යාපාර පීඨය ගැන කතා කරමු දම්සිත්. Yes, special. So as you yourself said, big data analytics is one of the most important aspects of science, or should I say mathematics, right now in the world. So here in Sri Lanka there are few universities that offers this analytics and big data analytics, if I say, that offers to study about this. So one of the highest recognized faculties among these is the Faculty of Business in the University of Moratuwa. So as I mentioned earlier, this EXMO 2023 is not only about engineering. It is about science, it is about mathematics, it is about giving solutions to everyday problems using science and mathematics. So come to EXMO and you will experience some of the most marvelous creations of science you can see in Sri Lanka. So one of the faculties that offers this is Business Faculty of the University of Moratuwa, and this faculty offers many more things. So we saw a little sneak peek Chemini gave us. That is not all. You should definitely come see EXMO 2023 to get a deep understanding about what is going on in here. This is the flagship technological exhibition in Sri Lanka. You only have one day and few hours left to come see and enjoy what is going on in engineering. So yes, absolutely come to EXMO, and a reminder, you should always download the EXMO app before coming to EXMO. Isn't that right, Peshada? අනිවාර්යයෙන්ම තමයි ඉතින් අපි ඔබට එන්නට කියලා ආරාධනා කරද්දී ඔබ මේ කටුබැද්ද අසලින් ගමන් කරන කෙනෙක් නම් කටුබැද්ද හන්දියේ ඉඳලා පිළියන්දල පැත්තට ගමන් කරන කෙනෙක් නම් ඔබට දැක ගන්නට පුළුවන් මොනතරම්නම් පොලිමක් තියනවද කියලා අපිත් එක්ක එකතු වෙන්න මේ ප්‍රදර්ශනය බලා ගන්න. ඉතින් ඔබට සාධාරණ ප්‍රශ්නයක් මතුවෙන්නට පුළුවන් මෙතරම් සෙනගක් මැද්දේ මෙතරම් ප්‍රදර්ශන භාණ්ඩ 300ක අධික ප්‍රමාණයක් මැද්දේ මම කොහොමද මට අවශ්‍ය ප්‍රදර්ශන භාණ්ඩය හොයාගන්නේ? එහෙමත් නැත්නම් මට අවශ්‍ය තැනට මම ළඟා වෙන්නේ. ඉතින් මේ හැම දෙයකටම උත්තර අපි ඉංජිනේරුවන් විදිහට ඔබට තීරණය කරන්න සූදානම් ඉන්නවා. ඉතින් මේ අපි මොරටුවේ ඉංජිනේරු පීඨයෙන් සහ අනිත් පීඨවල සහභාගීත්වයෙන් මේ ප්‍රදර්ශනය සංවිධානය කරන්නේ. ඉතින් අපි හැම වෙලේම ඔබේ ගැටලු වලට විසඳුම් දෙන්නට සූදානම්. ඒ වෙනුවෙන්ම තමයි EXMO ජංගම යද මොබයිල් ඇප් එක ඔබ වෙනුවෙන් තියලා තියෙනවා. ඔබට පුළුවන් බොහොම පහසුවෙන් මේ ඇප්ලිකේෂන් එක ඩවුන්ලෝඩ් කරගන්න, ඔබේ ජංගම දුරකථනයට භාගත කරගන්න. ඊට පස්සේ ඔබට තියෙන්නේ ඒ යදවම පාවිච්චි කරලා ඔබට අවශ්‍ය ප්‍රදර්ශන භාණ්ඩය තෝරන්නට පමණයි. අපි සූදානම් ඔබ ඉන්න තැන ඉඳලා ඒ අදාළ ප්‍රදර්ශන භාණ්ඩයට ඔබට පාර කියන්නට. ඒ වගේම තමයි ඔබ වෙනුවෙන්ම වැඩමුළු විශාල ප්‍රමාණයක් සංවිධානය කරලා තියෙනවා. මේ වැඩමුළු වල කාලසටහන් සියල්ල මේ ජංගම යොදවම හරහා ඔබට බොහොම පහසුවෙන් ලබා ගන්නට පුළුවන්. ඒ වගේම මේ වැඩමුළු පැවැත්වෙන ස්ථානත් අපි ඒ ජංගම යොදවීමේ සඳහන් කරලා තියෙනවා. ඊට අමතරව බොහොම විශේෂ දෙයක් තියෙනවා අපිට මතක් කරන්න. මේ දවස්වල බොහොම කතා වෙන දෙයක් තමයි ලෝකේ බොහොම වේගයෙන් දියුණු වෙන ශ්‍රේෂ්ඨයක් තමයි augmented reality. ඉතින් මේ augmented reality පාවිච්චි කරලා අපි සූදානම් කරලා තියෙන විවිධ ප්‍රදර්ශන භාණ්ඩ ඔබට තියෙන්නේ ඔබේ ජංගම දුරකථනය අරගෙන ගිහිල්ලා QR කෝඩ් එකක් ස්කෑන් කරන ජංගම දුරකථනය. ඊට පස්සේ ඔබේ දුරකථනයේ ඇතුලේ දුරකථන තිරය මත වෙනවා විවිධ ප්‍රදර්ශන භාණ්ඩවල අනුරු, ඩිජිටල් අනුරු. ඉතින් ඔබට පුළුවන් ඒ ඩිජිටල් අනුරුවත් එක්ක ඡායාරූප ගන්න ඔබට ඩිජිටල් අනුරු වටේට කරකවලා අපිට බලන්න පුළුවන් මොකද්ද මේ අනුරුව, මොකද්ද මේ නිර්මාණය කියලා. ඉතින් මේ වගේ විවිධ අංග විශාල ප්‍රමාණයක් ඔබ මෙතෙක් කල නොදුටු නොවිරු විශාල අත්දැකීම් ප්‍රමාණයක් මේ ජංගම යෙදවුම ඇතුලේ අපි එකතු කරලා තියෙනවා. ඉතින් මම ඔබට ආරාධනා කරනවා ඔබ මේ ප්‍රදර්ශන භූමියට එනවා නම් අමතක කරන්නට එපා. ජංගම දුරකථනයේ මේ ජංගම යෙදවුම භාගත කරගන්නට. එහෙම නේද දම්සිත්? Yes, Peshala. So yes, absolutely. This application is one of the most unique applications I have seen in Sri Lanka. So we have seen that there are so many app developers in Sri Lanka, but when the undergraduates of University of Moratuwa get together to create an app, so I don't think none of those developers would be able to compare with that. So do download EXMO app even if you cannot come to the EXMO 2023 and download and see what this app is all about, what this hype is all about.
So yes, I think with that we can go to a commercial break. Isn't that right, Peshala? අනිවාර්යයෙන්ම දම්සිත් අපි මෙතන කතා කරනවා වගේම අපේ පිටුපස සිටින අනුග්‍රහක බවතුන් අපට අමතක කරන්න බෑ. ඔවුන් තමයි මේ එක්ස්මෝ ප්‍රදර්ශනය මේ තාක් දුරකට සාර්ථක වෙන්නට ඔබට මේ නොවුවිරු අත්දැකීම් ලබා ගන්නට ඔබට මේ විශේෂ අත්දැකීම් ලබා ගන්නට අපේ පිටුපස සිට සහාය වෙන්න. ඉතින් අනුග්‍රහක බවතුන් වෙනුවෙන් මේ කාලය වෙන් කරන්නට සූදානම්. ඉතින් අපි එහෙනම් යොමු වෙමු අනුග්‍රහක බවතුන්ගේ කෙටි දැනුම් දීම් කීපයක් සඳහා. Job titles, they're not a big deal these days. Not to us, anyway. Because we know that you're much more than just a few words. You've got spark, ambition, drive, passion. You want to feel proud of what you do and make others proud of you too. You want to make a difference in the world and have real impact. Whether you're a human spark igniter or a green planet saver, or developing your career as a disruptive digital leader, you know what you care about, and you put it first. Because what matters most is what you do. We put labels on our products, not our people. So bring change, make an impact, and be inspired to be your best self. To us, you are more than your job title. Seven steps to the couch. 0 steps to the bank. With video call identity confirmation, now you can open a Flash account from just about anywhere. With Flash, you're one step ahead.
5 steps to the fridge. Zero steps to the bank. With video call identity confirmation, now you can open a Flash account from just about anywhere. With Flash, you're one step ahead. ඉතින් අනුග්‍රාහක බෞතුන්ගේ කෙටි දැනුම් දීම් කිහිපයකට පස්සේ අපි බොහොම විශේෂ අමුත්තෙක් මේ කුටියට කැඳවාගෙන ඉන්න සූදානම්. ඉතින් ඒ තමයි ජ්‍යෙෂ්ඨ මහාචාර්ය තිෂාන් ජයසිංහ මහත්මයා. මේ අපේ සිවිල් ඉංජිනේරු දෙපාර්තමේන්තුවේ ජ්‍යෙෂ්ඨ මහාචාර්යවරයෙක්. ඉතින් මහාචාර්යතුමා අපි ආයුබෝවන් කියලා ඔබතුමා පිළිගන්නවා. ආයුබෝවන්. ඉතින් අපිට මේ දවස්වල නිතර දකින්න ලැබෙන දෙයක් තමයි මේ සිවිල් ඉංජිනේරු විෂය ඔබට කොහේ ගියත් මේ සිවිල් ඉංජිනේරුව වැඩ කරන විදිය බලා ගන්න පුළුවන්. ඒ වගේමයි ඉංජිනේරුවෙක් කියු සැනින් අපේ මතකට එන්නේ සිවිල් ඉංජිනේරුවෙක්. පාරේ එහෙම නැත්නම් ගොඩනැගිල්ලක වැඩ කරන සිවිල් ඉංජිනේරු මහත්මයෙක්. ඉතින් මහාචාර්යතුමා අපිට පොඩ්ඩක් මේ සිවිල් ඉංජිනේරු විෂය ගැන පොඩි සඳහනක් කරන්න පුළුවන්ද? ඔව්. මුලින්ම ආයුබෝවන් සමට මුලින්ම අපි සිවිල් ඉංජිනේරු විෂය ගැන හිතුවොත් සිවිල් ඉංජිනේරුව තමයි මුඩුබිමක් නගරයක් බවට පත් කරන්නේ. මූලිකවම ඉදිරිපත් වෙනවා. ඒ වගේම සිවිල් ඉංජිනේරු ආහාර නිෂ්පාදනයේදී වාරිමාර්ග ශාස්ත්‍රයෙන් දායක වෙනවා. ඊට පස්සේ බලශක්ති ශාස්ත්‍රයේදී සිවිල් ඉංජිනේරුවෝ වික්ටෝරියා රන්දනිගල වගේ විශාල ව්‍යාපෘතීන් බෝඩ්ලන් වගේ විශාල ව්‍යාපෘතීන් වලට සම්බන්ධ වෙනවා. ඊට පස්සේ ආරෝග්‍ය ශාලා රෝහල් ඒ කියන්නේ යටිතල පහසුකම් සියල්ල මහා මාර්ග අධිවේගී මාර්ග මේ සියල්ලටම සිවිල් ඉංජිනේරුවන් දායක වෙනවා. ඉතින් ඕ මහාචාර්යතුමා ඇත්තටම ඔබතුමා සඳහන් කරා මේ ඉංජිනේරුවෙක්ගේ මොකද්ද මේ කාර්යභාරය කියලා අපිට දැනගන්නට පුළුවන්ද මේ ශ්‍රී ලංකාව තුල මොකද්ද මේ දැන් විශාල කාලයක් මේ සිවිල් ඉංජිනේරු දෙපාර්තමේන්තුවත් බොහොම පැරණි දෙපාර්තමේන්තුවක්. ඒ වගේ තමයි සිවිල් ඉංජිනේරුන්ගේ සේවයත් බොහොම දීර්ඝ කාලයක් තිස්සේ අපිට ශ්‍රී ලංකාවට ලැබෙනවා. ඉතින් අපිට දැනගන්නට පුළුවන්ද මේ සිවිල් ඉංජිනේරුවන්ගෙන් මේ ලංකාව ඇතුලේ මොන වගේ සේවයක්ද වෙලා තියෙන්නේ කියලා? දැන් අපි සිවිල් ඉංජිනේරුවන් ගැන කතා කරනකොට මුලින්ම අපිට බොහෝ දෙනෙට මතකයට එන්නේ ආචාර්ය ANS කුලසිංහ වගේ ප්‍රසිද්ධ පුද්ගලයන්. ඉතින් එතකොට අපේ මොරටු විශ්වවිද්‍යාලයේ සිවිල් ඉංජිනේරු අංශය දැනට අවුරුදු 51ක් පැරණි. ඊළඟේ 72 දී තමයි අපි මුලින්ම උපාධියක් පිරිනැමුවේ සිවිල් ඉංජිනේරු අංශය. අද වෙනකොට අපි සිවිල් ඉංජිනේරු අංශය ඉතාමත් උසස් තැනකට පැමිණලා තියෙනවා. අපේ ආචාර්ය මණ්ඩලය 40කට වැඩි. අපේ ශිෂ්‍යයන් ජාත්‍යන්තරව පිළිගත් උපාධියක් දක්වා ගිහිල්ලා තිනවා. ඒ වගේම අපේ සිවිල් ඉංජිනේරුවන් උදාහරණයක් ගත්තොත් මම වසර 36ක් සිවිල් ඉංජිනේරු අංශයේ රාජකාරී කරලා තියෙනවා. ඒකෙදි ඉංජිනේරුවන් 4000කට වඩා මම අධ්‍යාපනය ලබා දීලා තියෙනවා. ඉතින් ඒ හැමදෙනෙම ලෝකයේ හැම අස්සම් මුල්ලක් නැර ඒගොල්ලෝ වැඩ කරනවා ලංකාවේ පමණක් නෙමෙයි. ඉතින් සමහරු ඉන්නවා ලෝකයේ උසම ගොඩනැගිලි නිර්මාණය කරපු ඉංජිනේරු ඩුබායි වල බර්ජ් ඛලිෆා වගේ ගොඩනැගිලි බර්ජ් ඛලිෆා නෙමෙයි මැලේසියාව දැන් ලෝකයේ දෙවෙනියට උසම ගොඩනැගිල්ල තියෙන්නේ මැලේසියාවේ. මැලේසියාවේ තියෙන දෙවෙනියට උසම ගොඩනැගිල්ල මීටර් 650ක් උසයි. ඒ ගොඩනැගිලි වැඩිම වැඩ ප්‍රමාණයක් කරේ ලංකාවේ 1997 මොරටු විශ්වවිද්‍යාලයෙන් උපාධිය ලබාගත් ආචාර්ය ධම්මික මහරච්චි. මම හිතන්නේ මහාචාර්යතුමා අපිටත් ඒක ආඩම්බරයක් මොරටුවේ විද්‍යාර්ථීන් විදියට. ඔව්. ඒ වගේම තව බොහෝ ව්‍යාපෘතීන් වල උඩින්ම වැජඹෙන නායකත්වය දෙන ඉංජිනේරු ලංකාවේ පමණක් නෙවෙයි ලෝකෙ පුරාම සිටිනවා. තවත් උදාහරණයක් හැටියට ගත්තොත් අද අපේ ඉංජිනේරු ආයතනය ISL අපේ ලංකාවේ ඉංජිනේරු ආයතනයේ සභාපති හැටියට ඉන්නේ ඩොක්ටර් කමල් ලක්සිරි. එතුමා තමයි බ්‍රෝඩ්ලන්ඩ් ජල විදුලි ව්‍යාපෘතියේ නායකත්වය ලබා දුන්නේ. ඒ වගේ බොහෝ දෙනෙක් ඉතාමත් දීප්තිමත් ශිෂ්‍යයන් අප දෙපාර්තමේන්තුවේ අද ලෝකයට විශාල සේවයක් කරමින් සිටිනවා. ඒ ගැන අපි ගොඩක් ආඩම්බර වෙනවා. ඔය මහාචාර්යතුමා බොහොම ස්තුතියි. ඉතින් දශක 33කට
අධික සේවා කාලයක් මේ මොරටුව විශ්වවිද්‍යාලය තුළ මම හිතන්නේ පරම්පරා දෙකකට වැඩි පිරිසක් මහාචාර්යතුමා යටතේ ශිල්ප හදාරන්නට ඇති. ඔවුන් ඒ ශිල්ප ලෝකයේ විවිධ තැන්වල ගිහින් පෙන්වන්නට ඇති. ඔවුන් මොරටුවේ නම අපේ නම ඔසවා තබන්නට සමත් වෙන්නට ඇති. ඉතින් මහාචාර්යතුමා මේ දීර්ඝ කාලයක් තිස්සේ සිදුණු පරිණාමය මේ විශ්වවිද්‍යාලයේ සිදුණු වෙනස්කම් ඔබතුමා දකින්නට ඇති. ඉතින් 2010 2017 එක්ස්මෝ ප්‍රදර්ශන දෙකකට පස්සේ අපි තෙවන වරටත් EXMO 2023 සංවිධානය කරනවා. ඉතින් ඔබතුමාගේ අදහස කුමක්ද මේ EXMO ප්‍රදර්ශනය ආ ගමන් මගේ වගේම 2023 අපේ මේ EXMO ප්‍රදර්ශනය පිළිබඳව? ඔව්. ඇත්තටම EXMO ප්‍රදර්ශන අපිට විශාල අපිට ඉතාමත් හොඳ අවස්ථාවක් වුණා. අපි කියනවා state of the art කියලා. state of the art කියන්නේ නවීනතම ක්‍රමවේදය. අප ශ්‍රී ලාංකිකයන්ට ඉදිරිපත් කරන්න. දැන් මේ අවසරයේදී අපි විශේෂ තේමාවක් තියෙනවා. ඒ තමයි 1960 ගණන් වල ඉඳලා පරිගණකය භාවිතය නිසා සිවිල් ඉංජිනේරු අංශයේ විශාල වෙනසක් සිද්ධ වුණා. ඒ වෙනස කොහොමද සිද්ධ වෙන්නේ කියලා විශේෂයෙන්ම පෙන්වීම සඳහා අවශ්‍ය ප්‍රදර්ශන භාණ්ඩ බොහෝ කුටි වෙලා තියෙනවා. ඊට අමතරව දැන් අද වෙනකොට විශාල දියුණුවක් ලබා තිබෙනවා artificial intelligence පැත්තෙන්. ඒ වගේම GIS remote sensing. කියන්නේ දැන් අපි මොකක් හරි විශාල ව්‍යාපෘතියක් පටන් ගන්නකොට අද අපිට ඉඩමට ගිහිල්ලා බලන්න ඕනේ නැහැ. සමහරවිට අපි සැටලයිට් එකෙන් චන්ද්‍රිකා වලින් ඒ ලැබෙන ඉමේජ් වලින් අපිට පුළුවන් ඒ ව්‍යාපෘතියේ බොහෝ දෙයක් ගැන ලොකු අදහසක් අරගෙන තමයි අපි යන්නේ. ඉස්සර අපි ඉඩමට ගිහිල්ලා තමයි පටන් ගන්නෙ. දැන් අපි යන්නේ කම්පියුටර් ඉස්සරහට. ගිහිල්ලා අපි කම්පියුටර් ඉස්සරහට ගිහිල්ලා ඒ චන්ද්‍රිකා දත්ත මත තමයි අපි ඒ අවශ්‍ය මූලික සැලසුම් කරන්නේ. ඒ තත්ත්වයට අද විශාල දියුණුවක් ලබලා තියෙනවා. ඉතින් මේ දියුණුව ගැන බොහොම හොඳ අවබෝධයක් අපි ලබා දීමට සියලු කටයුතු සූදානම් කරලා තියෙනවා. ඉතින් ඒ නිසා EXMO 2023 බැලීමට පැමිණෙන ශිෂ්‍ය ශිෂ්‍යාවන්ට සහ ඔවුන්ගේ දෙමව්පියන්ට ඉතාමත් හොඳ දැනුමක් ලබා ගැනීම සඳහා අවශ්‍ය සියලු විධිවිධාන අපි සුමාන දෙක තුනක් බොහොම මහන්සියෙන් කැපවීමෙන් වැඩ කරලා දැන් ලෑස්ති කරලා තියෙනවා. ඉතින් අපේ ආරාධනය හැමෝටම සිවිල් ඉංජිනේරු අංශයට පැමිණිලා ඒ ගැන දැනුමක් ලබා ගන්න කියන එක. ඔව් අත් වශයෙන්ම මහාචාර්යතුමා කිව්වා වගේ මේ EXMO ප්‍රදර්ශනයට අපි බොහොම මහන්සි වුණා. අපි විද්‍යාර්ථීන් විදිහට බොහොම මහන්සි වුණා. නමුත් මේ මහන්සිය පිටුපස සිටින ශක්තිය තමයි අපේ මේ ඇඳුරු මඩුල්ල. ඔවුන් තමයි අපේ පිටුපස ඉඳලා අපිව මෙහෙයවන්නේ. ඒ වගේම ඔවුන් තමයි මේ දැනුම් සැපීම. අපි කොහොමද මේ දේවල් කරන්නේ? අපිට කොහොමද ප්‍රශ්නයක් ආවම ඉංජිනේරුමය ප්‍රශ්නයක් ආවම ඉස්සරගන්නේ. ඉතින් මේ හැම දෙයකටම අපිට කවදත් අපි පිටුපස්සෙන් හිටියේ මේ අපේ මොරටුවේ අපේ ආදරණීය ඇඳුරු මඩුල්ල. ඉතින් මහාචාර්යතුමා අපි දැන් මේ වර්තමාන කාලයට යමු වුණොත් අපි දන්නවා බොහොම ආර්ථික අර්බුදයක් එක්ක ගෙවුණු කාලයක්. අපි තරමක් අසීරුවෙන් ගත කරපු කාලයක්. ඉතින් මේවත් එක්ක සිවිල් ඉංජිනේරු අංශයටත් යම් යම් බලපෑම් යම් යම් අපහසුතාවයන් එල්ලවන්නට ඇති. ඉතින් මොනවද අපේ මේ වර්තමාන ඉංජිනේරු අභියෝගයන් ජය ගන්නට සිවිල් ඉංජිනේරුවන් විදිහට සිවිල් ඉංජිනේරුවන්ගේ කාර්යභාරය ඔබතුමන්ලා මොනවද අරන් තියෙන පියවර මේ සම්බන්ධව? ඔව් ඒක ඉතාමත් කාලෝචිත ප්‍රශ්නයක්. ඉතින් අපි බැලුවොත් අපි 2018 19 කාලේ අපි කියනවා කොවිඩ් වලට කලින් කාලේ. දැන් අපි කියනවා 2022 23 කාලේ වර්තමානයේ. ඉතින් මේ දෙක අතරදී රටේ තිබුණු ආර්ථික කැළඹීමත් එක්ක සිවිල් ඉංජිනේරු අංශයට විශාල බලපෑමක් එල්ල වුණා. උදාහරණයක් හැටියට ගත්තොත් වර්ග අඩියක් රුපියල් 8000කට 6000කට 8000කට වැඩ නිම කරපු ගොඩනැගිල්ලක් අද ඒ තත්ත්වයට ගේන්න රුපියල් 10000ක් 12000ක් නැත්නම් 15000ක් වැය කරන්න සිද්ධ වෙලා තියෙනවා. ඒ නිසා අද විශාල අර්බුදයක් තියෙනවා. මොකද බොහෝ දෙනා අට උනන්දුවක් නැහැ මේ සිවිල් ඉංජිනේරු ඉදිකිරීම සඳහා ආයෝජනය කරන්න. ආයෝජකයෝ ඔක්කොම පස්සට ගිහිල්ලා ඉන්නේ. මේක කරගන්න බෑ. වියදම් වැඩි. මේ තරම් වියදම් කළා අපිට ආයෝජනයකින් ප්‍රතිලාභ ලබා ගන්න බෑ. ඉතින් ඒ නිසා අපි මේ ප්‍රශ්නය ගැන පෞගිය වසර 30 40 අතරදී අපි කරපු පරීක්ෂණ ගැන අපි අගයීමක් කළා. අපි ඒ සඳහා විසඳුමක් නිර්මාණය කරා.
අපේ විසඳුමට කියනවා light weight hybrid multi story buildings කියලා. multi story building කියන්නේ අපේ යෙදවුම තට්ටු 4ක් දක්වා යන නිවාස සඳහාත් තට්ටු 8ක් දක්වා යන apartment hostel වගේ ගොඩනැගිලි සඳහාත් භාවිත කරන්න පුළුවන්. එතකොට ඒකේ විශේෂත්වය තමයි අපි යම් ඒ නිර්මාණය සඳහා අපි ලංකාවට අදාළ මූලධර්ම මොනවද කියලා අපි සොයා බැලුවා. එතකොට අපි බැලුවොත් අපි පොඩි සංසන්දනයක් කරොත් ඕස්ට්‍රේලියාව සහ ශ්‍රී ලංකාව අතර. ඕස්ට්‍රේලියාවේ ගොඩනැගිලි ශාස්ත්‍රයේ කාර්මිකයෙක්ට පැයකට ඩොලර් 50ක් ගෙවන්න ඕනේ. ඒ කියන්නේ රුපියල් 10000ක්, දවසකට රුපියල් 80000ක් ගෙවන්න ඕනේ. අපේ රටේ රුපියල් 4000 5000 අතරදී ලබා ගන්න පුළුවන්. එහෙන් බැලුවාම අපේ ඕස්ට්‍රේලියාවේදී ශ්‍රමයේ ගණන් අමුද්‍රව්‍ය සාපේක්ෂව ලාභයි. ලංකාවේ අමුද්‍රව්‍ය ගණන් ශ්‍රමයේ ලාභයි. ඒතර අපි අමුද්‍රව්‍ය වලට රුපියල් ලක්ෂයක් වියදම් කරනවා ඉදිකිරීමකදී ශ්‍රමයට වියදම් කරන්නේ රුපියල් 30000යි 40000යි. නිසා අපි ඒක දිහා බැලුවා අපිට තේරුම් ගත්තා අපේ ශාස්ත්‍රයේ වියදම අඩු කරන්න නම් අපි අමුද්‍රව්‍ය අඩු කරන්න ඕනේ කියලා. ඒ සඳහා අපි විශේෂ වැඩපිළිවෙලක් යෙදුවා. අපි බැලුවා බිත්තියක අමුද්‍රව්‍ය ප්‍රමාණය අඩු කරන්නේ කොහොමද? කොන්ක්‍රීට් අපි දන්නවා ස්ලැබ් ඕනේ. තට්ටු 3-4ක බිල්ඩිමක් නම් ස්ලැබ් කීපයක් ඕනේ. ඒ හැම ස්ලැබ් එකකම අමුද්‍රව්‍ය ප්‍රමාණය අඩු කරන්නේ කොහොමද කියලා. උදාහරණයක් හැටියට ගත්තොත් යකඩ ටොන් එකක් 2019 දී 1,25,000යි. අද 3,50,000යි. 3 ගුණයකින් විතර වැඩි වෙලා. සිමෙන්ති බෑගයක් දෙගුණයකට වඩා වැඩි වෙලා තියෙනවා. ඒ ගැටලුවට අපි අමුද්‍රව්‍ය විශාල වශයෙන් අඩු කරන ක්‍රමවේදයක් සකස් කරනවා. ඒ ක්‍රමවේදය නිසා අපි කියනවා අමුද්‍රව්‍ය අඩු නම් බර අඩුයි. බර අඩු නිසා අපි කියනවා ලයිට් වේට් කියලා. ඊට පස්සේ අපි ගත්තොත් එහෙම තනි තට්ටුවේ ගොඩනැගිල්ලක් අපි කොලම් දාන්නේ නැහැ. අපි බිත්ති වලට තමයි බර දෙන්නේ. අපි තට්ටු 2-3 යනකොට බිත්ති වල බරක් ගන්න ඕනේ කොන්ක්‍රීට් ෆ්‍රේම් එක. ඒ නිසා විශාල යකඩ ප්‍රමාණයක් අවශ්‍ය වෙනවා. නමුත් යකඩ අධික මිල නිසා අපිට බොහෝ ප්‍රශ්න වලට මුහුණ පාන්න සිද්ධ වෙනවා. දැන් මේ වීඩියෝ එකේ පේනවා අපි ඒ කරන ක්‍රමවේදය. එතෙන්දී අපි සිමෙන්ති සහ පස් මිශ්‍රණ භාවිත කරනවා. කොන්ක්‍රීට් ප්‍රමාණය අවු කිරීමට විශාල උත්සාහයක් දරනවා. අපි අතිවාරම් දමන්න සමාන සිමෙන්ති පස්සෝ බ්ලොක් ගල් භාවිත කරනවා. හැම අවස්ථාවෙම අපි බලාපොරොත්තු වෙන්නේ යන අමුද්‍රව්‍ය ප්‍රමාණය අඩු කරනවා. දැන් මේ තියෙන කොළොවේ කොන්ක්‍රීට්. නමුත් සාමාන්‍ය කොන්ක්‍රීට් වල විශාල වෙනසක් තියෙනවා. මේකේ පේනවා කම්බි දාලා තියෙනවා. විශාල වෙනස තමයි මේ පෙන්නන්නේ අපි භාවිත කරන කොලම් එක ඒක එල් අකුරේ හැඩයට තියෙන්නේ. එතෙන්දී අපි බලාපොරොත්තු වෙන්නේ ළඟ ලින්ක් දාලා තියෙනවා ඒක භූමිකම්පාවකට උරුත් දෙන විදිහට. ඊට පස්සේ අපි බ්ලොග් වලට පාවිච්චි කරන්නේ SLS සහතිකයට ප්‍රමිතියට අනුව නිෂ්පාදනය කර බ්ලොග් වලක් ඒව ඊට අමතරව දැන් මෙතනදී පෙන්නනවා පස් සහ සිමෙන්ති මිශ්‍රණයකින් බිත්තියක් නිම කරගන්නේ කොහොමද කියලා මේ දැන් අපි කිව්වොත් ඊයේ හවස දැම්ම නම් අද උදේ මේ බිත්තිය ගලවන අවස්ථාව හරි ලස්සන නිමාවකින් යුතු බිත්තිය පස් සහ සිමෙන්ති වලින් මේ පැය 24ක්වත් නැහැ මේ ගලවනකොට ලස්සන බිත්තියක් හදා ගන්න පුළුවන්. ඒ වගේ ක්‍රම විශාල ප්‍රමාණයක් අපි පෞද්ගලික අවුරුදු 30 40 ඇතුළත කරපු පරීක්ෂණ වලින් අපි නිර්මාණය කරලා තිබුණා. නමුත් ඒ සමාජගත වෙන්න ටිකක් ප්‍රමාද වෙලා තිබුණා. මොකද බොහෝ දෙනෙක් අද වගේ ප්‍රශ්නයක් නැති නිසා ඒකට යොමු වුණේ නැහැ. නමුත් අද තියෙන ප්‍රශ්නය අනුව බොහෝ දෙනෙක් ලොකු උනන්දුවක් ගන්නවා. ඉතින් ඒක පෙන්වන්න අපි ආකෘතියක් නිර්මාණය කරා. ඒ ආකෘතිය මොරටු විශ්වවිද්‍යාලයේ සිවිල් ඉංජිනේරු අංශයේ ආකෘතියක් තියෙනවා. අඩි 12ක් සහ අඩි 10ක් පළල කාමරයක්. මේ තියෙන්නේ උඩ තට්ටුවේ අපි ඒකේ ස්ලැබ් එකත් කොටස් දෙකකට කරන්නේ මිලි 45 ගණන් කමකට පළවෙනි කොටස බිම පොළවේ නිෂ්පාදනය කරනවා. ඊට උස්සලා තියලා ඉතින් තවත් මිලි 45 දාලා ඊටමත් ඝනකමින් අඩු අමුද්‍රව්‍ය ප්‍රමාණය අඩු ස්ලැබ් එකක් අපි නිර්මාණය කරලා තියෙනවා. ඒ සියලු විස්තර ඊටමත් බොහොම හොඳට අපි වීඩියෝ තියෙනවා, අපි ගාව ප්‍රසන්ටේෂන් තියෙනවා, අපි ගාව ඇත්තම හදු ගොඩනැගිල්ලක් තියෙනවා.
ඒ ගොඩනැගිල්ල අඩි 10ක් පල්ලයි අඩි 12ක් දිගයි දවස් 6න් අපි සියලු වැඩ නිම කරා. ඊට අමතරව අතිවාරයෙන් වියදම අඩු කරන හැටි ඒ සියලුම දේවල් බලා ගන්න පුළුවන්. ඉතින් ඒක නිසා අපි ආරාධනා කරනවා බොහෝ දෙනෙක්ට පැමිණිලා මේ අලුත් අත්දැකීම ලබා ගන්න. මේකේ විශේෂත්වය තමයි දැනට තියෙන වියදමෙන් 150කට ගොඩනැගිල්ලක් නිම කරන්න පුළුවන්. අපි කියනවා රුපියල් 10000ක් අද යනවා කියලා. අපි කියනවා අපි ඒක 5000ට ඉවර කරන්න ක්‍රමවේදයක් කියලා දෙනවා. කවුරු හරි කිව්ව රුපියල් 12000ක් යනවා කියලා අපි කියනවා රුපියල් 6000ට අඩුවෙන් අපි ගොඩනැගිලි වැඩි ඉවර කරන ක්‍රමවේදයක් අපි කියලා දෙනවා. නිසා බොහෝ දෙනෙක්ට අතිශය ප්‍රයෝජනවත් වැඩක්. අපි කියනවා බොහෝ දෙනෙක්ට ඇවිල්ලා මේ අවස්ථාවෙන් උපරිම ප්‍රයෝජනය ගන්න. ඒ අතර වැඩිදුර විස්තර ඕනනම් අපි මේ හැමදේම YouTube නාලිකාව හරහා අපි හැමෝටම ලබා දෙනවා. කිසි දෙයක් අපිට තියාගන්න අපි සියල්ල හැමෝටම බෙදා දෙනවා. ඒ සඳහා අපිට සිවිල් ඉංජිනේරින් දෙපාර්තමේන්තුවේ YouTube channel එකේ තියෙනවා. ඊට අමතරව මගේ නම YouTube එකේ දැම්මොත් MTR ජයසිංහ කියලා මගේ නම දැම්මත් YouTube channel එක හරහා විශාල information එක ගැන අපි කියව දත්ත ප්‍රමාණයක් ලබා ගන්න පුළුවන්. නිසා බොහෝ දෙනෙක්ට මේ අද තියෙන දැවෙන ප්‍රශ්නයකට මොරටු විශ්වවිද්‍යාලයේ සිවිල් එන්ජිනියරිං අංශයෙන් ලබා දීපු පිළිතුර ඉතාමත් හොඳ පිළිතුරක්. මොකද අපි 150කින් කපා හරිලා තියෙනවා. හැබැයි ඒක විශේෂත්වය තමයි මේ 150කින් කපා හැරියයි කියලා. අපි හදන ගොඩනැගිලි භූමිකම්පවලටත් උරොත් දෙනවා. සුළුසොල්ලටත් උරොත් දෙනවා. වේගවත් උඩ නගින්නේ නිසා කිසිම ප්‍රශ්නයක් නැතුව අද තියෙන හොඳ ගොඩනැගිල්ලට වඩා උසස් ප්‍රමිතියකට වියදමේ 150ක් ඇතුළත ලබා ගන්න පුළුවන්. අනිවාර්යයෙන්ම බොහොම ස්තුතියි මහාචාර්යතුමා. ඉතින් මේ දේවල් ගැන කතා කරද්දී මට හිතුණු දෙයක් තමයි කතාවක් තියෙනවා ඉංජිනේරුවන් තමයි ලෝකේ නිර්මාණය කරන්න කියලා. ඉතින් මම හිතන්නේ මහාචාර්යතුමා කියපු දේවල් එක්ක ඔබට ඒ කතාවේ සත්‍යතාව මනාව පැහැදිලි වෙන්නේ නැති. ඉතින් අනිත් කාරණේ තමයි කවුරු හරි හිතාගෙන ඉන්නවා මේක පාසල් දරුවන් සඳහා තියෙන ප්‍රදර්ශනයක් එහෙම නැත්නම් විද්‍යාර්ථීන් සඳහා තියෙන ප්‍රදර්ශනයක් කියලා. මේ කතාවෙන් ඔබට තේරෙන්නේ නැති එහෙම දෙයක් නැහැ. ඔබට එන්නට පුළුවන් මේ ප්‍රදර්ශනය බලන්න. ඔබ කර්මාන්ත ශාස්ත්‍රයේ නියැලී සිටින කෙනෙක් නම් එහෙම නැත්නම් ඔබ ආයෝජකයෙක් නම් ඔබ මොනවටද ආයෝජනය කරන්නට ඕනේ? මොන කර්මාන්තවලද ඔබ නියැලෙන්න ඕනේ? ඉතින් මේ දේවල් දැනගන්න ඔබට පුළුවන් EXMO 2023 ප්‍රදර්ශනයත් එක්ක එකතු වෙන්න. ඉතින් මහාචාර්යතුමත් එක්ක කතා කරන ගමන්ම අපි තවත් සිවිල් ඉංජිනේරු දෙපාර්තමේන්තුවේ විස්කමකට එහෙම නැත්නම් තවත් ප්‍රදර්ශන භාණ්ඩයක් දිහාවට හැරෙන්නයි සූදානම්. ඉතින් අපේ මාණ්ඩලික වාර්තාකරුවෙක් ඉන්නවා සිවිල් ඉංජිනේරු දෙපාර්තමේන්තුවේ. අපි දැන් ඔහුව සම්බන්ධ කරගන්නවා. සුබ සන්ධ්‍යාවක්. ඔගේ නම? මම දිලින. දිලින මොන දෙපාර්තමේන්තුවේද? මම සිවිල් ඉංජිනේරු දෙපාර්තමේන්තුවේ 20 බැච් එකේ. 20 බැච් එක කියන්නේ කීවෙනි වසරේද? මම දැන් 3 වෙනි වසරේ මුල. එතකොට ඔයගොල්ලන්ගේ ඉන්ටර්න්ෂිප් එක පටන් ගන්නවා? අපි ඉන්ටර්න්ෂිප් එක පටන් ගන්නේ 3 වෙනි අවුරුද්දේ දෙවෙනි සෙමෙස්ටර්. දෙවෙනි සෙමෙස්ටර්. තව මාස 6ක් තියෙනවා. තව මාස 6ක් වගේ. හරි. එතකොට දැන් අද මොකද්ද මේ තියෙන ප්‍රදර්ශනය? අද අපි මේ එන මිනිස්සුන්ට අයිඩියා එකක් දෙනවා ඩෑම් එක ක්‍රොස් සෙක්ෂන් එක මොන වගේද කියලා. සාමාන්‍ය මොනසෙට පේන්නේ ඩෑම් එක උඩට එක විතරනේ. අපි යාළුවට අයිඩියා එකක් දෙනවා මේක ඇතුලේ මොන වගේ දෙයක්ද තියෙන්නේ කියලා. ඔව්. එතකොට අද කවුරු වගේද මේක බලන්න ආවේ ඉස්කෝලේ ළමයි? අද ඉස්කෝලේ ළමයි ආවා. ඊට අමතරව මේ සිවිල් ෆීල්ඩ් එක ගැන ආසාවක් තියෙන වෙන කැම්පස් වල ළමයි ඒ වගේ ගොඩක් අය ආවා. ඉස්කෝලේ ළමයි තමයි ගොඩක් වුණා. හරි. එතකොට මට පොඩ්ඩක් කියලා දෙන්න පුළුවන් වේද මෙතන මොකද්ද වෙන්නේ? හරි. මෙතන තියෙන දැන් earthen dam එකක්. earthen dam එක කියන්නේ මේක හදලා තියෙන soil වලින්. එතකොට දැන් වතුර පුරවලා තියෙන මේ පැත්තේ. ඒතර මේ අපි දැන් dam එකකින් කරන්නේ මේ පැත්තේ තියෙන වතුර ටික එහා පැත්තට යන්න නොදී මේ පැත්තේ එකතු කරගන්න එකනේ. එතකොට දැන් මෙතනින් වතුර එහා පැත්තට යන එක වළක්ව ගන්න අපි මෙතනින් දාලා තිනවා මැටි වලින් හදපු සෙන්ටර් කෝ එකක්. මේ මැටි කෝ එක ගන්න අපි දන්න මැටි කියන්නේ ඉම්පර්මියබල්. ඒ කියන්නේ මැටි ඇස්සේ වතුර යන ගොඩක් අමාරුයි. එතන මේ මැටි කෝ එක ගන්න මෙතනින් වතුර යන්න දෙන්න නැතුව මෙතනින් රඳව ගන්නවා. හැබැයි අපි දන්නවා මේ මැටි කියන එක ඉම්පර්මියබල් වුණාට මේක ඇස්සේ පොඩි හරි වතුර ප්‍රමාණයක් මේ පැත්තට යන්න පුළුවන්. එතන මේ පැත්තට වතුර පොඩ්ඩක් හරි ගියොත් එහෙම මේ පැත්තේ තියෙන සොයිල් ප්‍රෙෂර් එක වැඩි වෙලා මේ පැත්ත නායමයකට ලක් වෙන්න පුළුවන්. ඒතර ඒක වළක්ව ගන්න අපි මෙතන පාවිච්චි කරන සෑන්ඩ් චිමිනි එක. ඒතර සෑන්ඩ් චිමිනි එකෙන් කරන්නේ සෑන්ඩ් කියන එක ඇතුලෙන් හොඳට වතුර ගමන් ගන්න පුළුවන්. ඒක පර්මියබල් මැටීරියල් එකක්. ඒතර මේකට එන මෙහෙන් එන වතුර පොඩි ප්‍රමාණය මේ සෑන්ඩ් චිමිනි එක ගහලා මෙතනින් ඩෑම් එකෙන් එළියට දානවා.
එතන මේ පැත්තේ ප්‍රෙෂර් එකක් බිල්ඩ් වෙන්නේ නැහැ. එතන මේක නායන්ත්‍රය ගන්නෙ නැහැ. ඊට අමතරව මෙතන තියෙනවා ටොප් ෆිල්ටර් කියලා. මේකෙන් ගන්න මෙහෙන් එන වැහි වතුර එහෙම වැටිලා මේක අස්සෙන් වතුර ගිහිල්ලා මේ පස් ටික හේදලා යන්න පුළුවන්. ඒ හේදලා යන එක බලන්න තමයි මෙතන ටොප් ෆිල්ටර් එක තියෙන්නේ. එතන මෙතන රොක් ලේ එකක් පුඩි සෑල් එකක් දාලා මෙතන රොක් සොයිල් එක ෆිල් කරලා තියෙන්නේ. ඒ විදිහට තමයි රතින් ඩෑම් එක ක්‍රොස් සෙක්ෂන් එක හදලා තියෙන්නේ. එතකොට ප්‍රායෝගිකව ගත්තොත් එතකොට අපේ වික්ටෝරියා රන්දනි ගලත් මේ වගේද හදලා තියෙන්නේ? මොරගහ කන්ද ගත්තොත් එහෙම එතකොට මේ ඩෑම් එකකුත් තියෙනවා, තව රොක් ෆිල් ඩෑම් එකකුත් තියෙනවා, තව කොන්ක්‍රීට් ඩෑම් තියෙනවා. ඒතර ඒ වර්ග තුනම පාවිච්චි කරලා තමයි මොරගහ කන්ද හදලා තියෙන්නේ. ලංකාවේ ගොඩක් වෙලාවට පාවිච්චි කරලා තියෙන්නේ මේ අර්ත් ෆිල් ඩෑම් කියන්නේ. මේක තින් ඩෑම් ගන්න මීට අමතරව වෙන જાතිවල මේ අපිට මේ ඩෑම් වර්ග හදන්න පුළුවන් වර්ග තුනකින්. අර්ත් ඩෑම් තියෙනවා, එහෙම නැත්නම් රොක් ෆිල් ඩෑම් තියෙනවා, එහෙම නැත්නම් කොන්ක්‍රීට් ඩෑම් තියෙනවා. අපිට අතන බලා ගන්න පුළුවන් එතන තියෙනවා රොක් ෆිල් ඩෑම්. මෙතන තියෙන රොක් ෆිල් ඩෑම් එක. ඒතර මේක හදලා තින්නේ රොක් වලින්. ඒතර මේක සම්පූර්ණ රොක් වලින් හදලා තින්නේ. මේකේ අර විදිහට මේ වගේ මැදින් දෙනවා මැටි කෝ එක. ඒකෙන් කරන්නේ අර විදිහම තමයි මේ වතුරත් එක්ක මේ වතුර පාරේ හැපතර යන්න දෙන්න තෝ රඳව ගන්න එක ගන්න. මේක පාවිච්චි කරලා තියෙන මෙහෙම මැටි කෝ එක වටේට මෙහෙම සෑන්ඩ් බ්ලැන්කට් එකක්. ඒ සෑන්ඩ් බ්ලැන්කට් එක කරන්නේ මේ වතුර පාරත් එක්ක මේ මැටි ටික ඡේදිලා යන එක බලනවා මේ සෑන්ඩ් බ්ලැන්කට් එක. ඒ විදිහට තමයි මේ රොක් ෆිල් ඩෑම් එකක් හදන්නේ. එතකොට ප්‍රායෝගිකව ගත්තාම අරකද වඩා හොඳ මේකද එහෙම වෙන්නේ? ඩිපෙන්ඩ් වෙනවා. සාමාන්‍යයෙන් අපිට මේ ඩෑම් එක හදන තැන රොක් ලොකු ගල් පරදයක් වගේ දෙනවා. එතෙන් අපිට රොක් ගන්න පුළුවන්. ඒතකොට ඒ වගේ තැනකදී රොක් ෆිල් ඩෑම් එකක් පාවිච්චි කරනවා. ඒ කියන්නේ අපිට ලොකු කොස්ට් එකක් යනවා මැටීරියල් එක ට්‍රාන්ස්පෝර්ට් කරන්න. ඒතකොට අපි ළඟ තියෙන මැටීරියල් එකත් එක්ක තමයි අපි ඩිසයිඩ් කරන්නේ කොහොමද ඉන්වෙස්ට් කරන්න හොඳ කියලා. හරි. එහෙනම් අපි පස්සේ දවසක හමු වෙමු. බොහොම ස්තුතියි. බොහොම ස්තුතියි චේමිනි. අපි නැවතත් සිවිල් ඉංජිනේරු දෙපාර්තමේන්තුව පැත්තට අරගෙන ගියා. ඉතින් අපි වීඩියෝ පටයට කලින් කතා කරමින් හිටියේ සිසුන්ට අමතරව නැත්නම් විද්‍යාර්ථීන්ට අමතරව ආයෝජකයින්ට සහ කර්මාන්ත ශාස්ත්‍රයේ නියැලෙන්නන්ට මේ එක්ස්මෝ ප්‍රදර්ශනයේ තියෙන වැදගත්කම සම්බන්ධයෙන්. ඉතින් මම හිතන්නේ මහාචාර්යතුමා ඔබට මට වඩා හොඳට අත්දැකීම් ඇති. කොහොමද මේ කර්මාන්ත කරුවන්ට මේ එක්ස්මෝ තුලින් එහෙම නැත්නම් මේ සිවිල් ඉංජිනේරු විශේෂ ධාරාව තුලින් කොහොමද උන්ට උදව්වක් දෙන්නේ? කොහොමද උන්ට අපි උපකාරයක් දෙන්නේ? කොහොමද ඒ සම්බන්ධව අපිට සඳහන් කරන්නේ? අපි මම කලින් කිව්වා වගේ ඇත්තටම අපේ ආචාර්ය මණ්ඩලයේ 50 දක්වා යන්න පුළුවන්. දැනට අපි 40කට වඩා ආචාර්ය උපාධිය ලැබපු පුද්ගලයන් ඉන්නවා. ඒ නිසා අපිට කර්මාන්ත ශාස්ත්‍රයේ විශාල උදව්වක් කරන්න පුළුවන්. රුකුලක් දෙන්න පුළුවන්. ඉතින් මම හිතනවා හොඳම ක්‍රමය තමයි අපි පොඩි උදාහරණ කීපයක් ගමු. දැන් මම කිව්වා කලින් වියදම අඩු කිරීම සඳහා අපි ක්‍රමවේදයක් සකස් කරා. ඒ view ඊට අමතරව නිවසක් වැඩ නිම කිරීමට කපරාරු කරන්න ඕනේ. තව බොහෝ දේවල් කරන්න ඕනේ. ඒ සඳහා අවශ්‍ය තාක්ෂණික ක්‍රමවේද කීපයක් තියෙනවා. අපි සාමාන්‍ය විදියට කපරාරුවක් ගන්නවා නම් වර්ග අඩියකට රුපියල් 300ක් විතර සම්පූර්ණ වැඩ නිම කරලා පේන්ට් කරලා පින්තාරු කරලා ඉවර ගන්න බෑ. ඉතින් අපි ඒකෙදි සාමාන්‍යයෙන් කපරාරුවක් මිලි 12ක් 15ක් පමණ කරනවා. නමුත් අපි දැන් අවුරුදු 16කට විතර ඉස්සෙල්ලා ලංකාවේ එක පුද්ගලයෙක් ආව අපි ගාවට මිලි 3යි යාගේ කපරාරුව. වියදම් බොහොම අඩුයි. 80ක් විතර වියදම් අඩු වෙනවා. අපි ආර ගොඩක් උදව් කරා. ඒ අවශ්‍ය පරීක්ෂණ කරලා ඒ ප්‍රොඩක්ට් එක උඩට ගන්න අපි උදව් කරා. අද යා අපිත් එක්ක ඉන්නවා. මොකද අපි පෙන්වන්න හදන්නේ අඩු වියදමින් නිවාසයක් ගොඩනැගිල්ලක්. ඒ කියන්නේ මැකෝප්ලාස්ට් කියලා එයා ඇවිල්ලා ඉන්නවා. මිස්ටර් ධම්මික කියලා. එයා මේ ප්‍රදර්ශනයට සහභාගී වෙනවා. ඒ පිළිබඳ විස්තරයක් දැනගන්න පුළුවන්. තව උදාහරණයක් ගත්තොත් විශාල සමාගම් තියෙනවා ICC වගේ International Construction Consortium. මේගොල්ලන්ගේ ගොඩක් ඒගොල්ලෝ සිවිල් ඉංජිනේරු අංශයට අවශ්‍ය භාණ්ඩ විශාල ප්‍රමාණයක් ලංකාවේ හදනවා. ඒවා හදනකොටත් අපි බොහෝ විට උදව් කළා ඒ භාණ්ඩ ජාත්‍යන්තර තලයේ නිමවුම් බවට පත් කරන්න උදව් කළා තියෙනවා. තව හොඳම උදාහරණයක් ගන්න පුළුවන් ඒ සුවිශේෂී පුද්ගලයෙක් ඉන්නවා ලංකාවේ අතුල තන්ත්‍රි කියලා මහත්මයෙක්. තන්ත්‍රි ට්‍රේලර්ස් වල ඒගොල්ලෝ ලංකාවේ අවුරුදු 30ක් 40ක් පැරණි දුම්රිය මැදිරි
රුපියල් මිලියන 15කට අඩු වියදමක් දරලා මැදිරි 250ක් විතර අලුත් වැඩියක් කරනවා. එතකොට ඒගොල්ලෝට තව විශාල තව වෙනත් ඒතොර මේ මැදිරියක් ලංකාවට ගේනවා මිලියන 80ක් 100ක් යනවා. ඉතින් ඒගොල්ලෝ මුල කාලේ තවත් මොබයිල් ටවර් එකක් හැදුවා. අපි ඩයලොග් SLT වගේ ඒවාට භාවිත කරනවා. මේ මොබයිල් ටවර් එක ඒවට විකුණ ගන්න බෑ. මොකද ඒකට අවශ්‍ය වාර්තා නැහැ. ඉතින් අපි මේ සියල්ල සකසා දුන්නා. දැන් අවුරුදු 10කට 12කට ඉස්සෙල්ලා අද වෙනකොට ඒගොල්ලෝ ඔටෝමේටඩ් මැෂින්, ඒ කියන්නේ ඔටෝමැටික් හදන්න පුළුවන් මැෂින් ගෙනල්ලා ඒ විදිය ටවර් හදලා මැද පිරිදිකට යවනවා. විශාල ඩොලර් ප්‍රමාණයක් ලංකාවට වෙනවා. ඒ නිසා අපි කියන්න කැමති ලංකාව ඕනෑම කර්මාන්තකරුවෙක්ට අපි උදව් කරන්න කැමති. අපි ගාව තාක්ෂණයේ තියෙන අවශ්‍ය වාර්තා ලබා දෙන්න. ඒ විදිහට ලංකාව කාර්මික සංවර්ධනයේ සහ විදේශීය වෙළඳපොළ වලට යාමට සඳහා අවශ්‍ය ඕනෑම උදව්වක් කිරීමට අපි කැමැත්තෙන් සිටිනවා. බොහොම ස්තුතියි මහාචාර්යතුමා. ඉතින් අපි මේ නිවාස නිර්මාණය ගැන තමයි කතා කරේ, නිවාස ගොඩනැගීම ගැන තමයි කතා කරේ. ඉතින් මම හිතන්නේ කාගෙත් සිහිනයක් තමයි Tamanටම කියලා නිවසක් හදාගන්න එක. ඉතින් හැබැයි ඒ සිහිනයට හරස් වෙන්නේ Tamanගේ ආර්ථිකය. ඉතින් මේ ආර්ථිකයත් බේරගෙන Tamanටම කියලා නිවහනක් හිමි කරගන්න, Tamanටම කියලා නිවසක් හිමි කරගන්න මම හිතන්නේ අපේ සිවිල් ඉංජිනේරු දෙපාර්තමේන්තුවේ මහාචාර්යතුමා ප්‍රමුඛ පිරිස ඔබට වඩා සුදුසු වඩා ආර්ථික ලාභදායී විසඳුමක් ඉදිරිපත් කරලා තියෙනවා. ඉතින් ඔබට ප්‍රදර්ශනයට આવොත් මේ සියල්ල සියසින් දැක ගන්නට මහාචාර්යතුමා මුණ ගැසෙන්නට කතා කරන්නට අදහස් විමසන්නට පුළුවන්. ඉතින් අපි මහාචාර්යතුමා සමග පැවැත් වූ වටිනා පිළිසඳර ඉතින් එහෙනම් මෙතකින් නිමාවට පත් කරනවා. බොහොම ස්තුතියි මහාචාර්යතුමා අපිත් එක්ක සම්බන්ධ වුණාට. සුබ දවසක්. සුබ දවසක්. ඉතින් ඒ වගේම අපි සූදානම් අනුග්‍රහක බෞතුන්ගේ කෙටි දැනුම් දීම් කිහිපයක් සඳහා නැවතත් යමු වෙන්නට. Job titles,
they're not a big deal these days. Not to us, anyway. Because we know that you're much more than just a few words. You've got spark, ambition, drive, passion. You want to feel proud of what you do and make others proud of you too. You want to make a difference in the world and have real impact. Whether you're a human spark igniter or a green planet saver or developing your career as a disruptive digital leader, you know what you care about and you put it first. Because what matters most is what you do. We put labels on our products, not our people. So bring change, make an impact, and be inspired to be your best self. To us, you are more than your job title. Seven steps to the couch. 0 steps to the bank. With video call identity confirmation, now you can open a Flash account from just about anywhere. With Flash, you're one step ahead. Five steps to the fridge. 0 steps to the bank. With video call identity confirmation, now you can open a Flash account from just about anywhere. With Flash, you're one step ahead.
job titles, they're not a big deal these days. Not to us, anyway. Because we know that you're much more than just a few words. You've got spark, ambition, drive, passion. You want to feel proud of what you do and make others proud of you too. You want to make a difference in the world and have real impact. Whether you're a human spark igniter or a green planet saver or developing your career as a disruptive digital leader, you know what you care about and you put it first. Because what matters most is what you do. We put labels on our products, not our people. So bring change, make an impact, and be inspired to be your best self. To us, you are more than your job title. ඉතින් තුෂාන් ජයසිංහ මහත්මයාත් එක්ක මහාචාර්ය තුෂාන් ජයසිංහ මහත්මයාත් එක්ක කරපු කතාබහෙන් පස්සේ නැවතත් දම්සිත් එකතු වෙලා ඉන්න අපිත් එක්ක ඉදිරියට ඔබත් එක්ක කතා බහ කරගෙන යන්න. ඉතින් මේ දේවල් එක්ක එක්ස්මෝ ගැන කතා කරගෙන යද්දි පුංචි කතාවක් තියෙනවා එක්ස්මෝ බලන්න ඉන්න ඔබට මතක් කරන්නට. අපි එක්ස්මෝ ප්‍රදර්ශනයේ එහෙට මෙහෙට යද්දි අපිට හම්බෙන පිරිස කියපු කතාවක් තමයි මීට කලින් 2017 එක්ස්මෝ ප්‍රදර්ශනය නරඹන්නන් ලෙස පැමිණි පාසල් සිසුන් ඔවුන් තමයි මේ 2023 එක්ස්මෝ ප්‍රදර්ශනය ඔබ වෙනුවෙන් සංවිධානය කරන්න. ඉතින් අපිත් සමග සමාන්තර වසරවල වල ඉන්න සිසුන් ඔවුන් 2017 දී ශිෂ්‍යයන් විදියට පාසල් ශිෂ්‍යයන් විදියට ආවා. ඔවුන් දැක්කා මේ අයියලා අක්කලා ඔවුන් වෙනුවෙන් මේ සමාජය වෙනුවෙන් දෙයක් පෙන්වන්නට අරගෙන තියෙන වෙහෙස මහන්සිය. ඔවුන් ඉතින් අවුරුදු 6කට පස්සේ අද මොරටුව විශ්වවිද්‍යාලයේ අභිමානවත් විද්‍යාර්ථයන් විදිහට නංගි මල්ලි ඔබ වෙනුවෙන් EXMO 2023 සංවිධානය කරලා තියෙනවා. එහෙම නේද දම්සිත්? Yes, absolutely, Peshala. So after that meaningful and valuable discussion about civil department, we are back in EXMO live stream to see what is going on in the EXMO 2023, the third iteration of EXMO. So yes, absolutely, the EXMO 2023 have as the Dean of the Engineering Faculty previously mentioned on the show, there are three main target audiences for EXMO 2023. The first one being school students who doesn't have a very much in-depth knowledge about engineering but have a passion to come and learn about engineering and technology. And the second group being, the second target audience being the professionals in Sri Lanka who knows in-depth values of engineering and technology, and the third target audience being the tech enthusiasts in general in Sri Lanka. So all these people can come to EXMO and see what is going on in here, see what is going on inside the University of Moratuwa and inside all the faculties, including the engineering faculty which hosts the EXMO 2023. So it doesn't matter how much knowledge you have about engineering or science. If you come to EXMO 2023, the demonstration will be done according to your knowledge level. So as an example, just yesterday I came to EXMO with some of my younger cousins, and when we went to see some of the demos, the first thing they asked is how much you have learned about this stuff. So basically they did the demonstration according to their knowledge level. So come to EXMO, don't think that because you don't know anything about engineering or science you will not understand these. The demonstrations will be done to anyone's understanding. So a reminder, we only have one day and just few hours left in EXMO 2023. So as Peshala mentioned, do come to EXMO. This is a chance that comes in once only few years. This is not a chance that you get every day. So yes, Peshala, so what will be having next? ඔව් ඉතින් මේ විස්තරෙන් පස්සේ අපිට තවත් එක් දෙපාර්තමේන්තුවක් තියෙනවා ඔබ වෙත ගෙන එන්නට. අපි සිවිල් ඉංජිනේරු දෙපාර්තමේන්තුව ඔබ වෙත ගෙන ආවා. ඒ වගේම ඊට කලින් අපි ගෙන ආවා TMLE දෙපාර්තමේන්තුව. ඉතින් ඒ දෙපාර්තමේන්තුවට පස්සේ අපි ඔබට ව්‍යාපාර පීඨය ගැනත් තොරතුරු ගෙන ආවා. ඉතින් ඊට අමතරව අපි තවත්
ඉංජිනේරු පීඨයේ තියෙන තවත් එක් වැදගත් දෙපාර්තමේන්තුවක් පැත්තට යන්නටයි සූදානම. මේ තමයි අපේ ඉලෙක්ට්‍රොනික දෙපාර්තමේන්තුව. ඇත්තටම ඉලෙක්ට්‍රොනික දෙපාර්තමේන්තුව ගැන මම කතා කරනවට වඩා මම හිතන්නේ අපේ ඉන්නවා විද්‍යාර්ථියෙක්. දම්සිත් මොකද ඉලෙක්ට්‍රොනික ඉංජිනේරු විද්‍යාර්ථියෙක් විදිහට පොඩක් අපි කතා කරමුකෝ ඔබේ දෙපාර්තමේන්තුව ගැන. Yes, Special. So, Electronic and Telecommunication Department basically gives 2 degrees in Electronic and Telecommunication and in Biomedical. So, we have 3 diverse areas to cover in ENTC department. The first one being Electronic, the second one being Telecommunication, and the third one being Biomedical. So, we cover in-depth details about all these 3 areas, and not only that, we also study about machine vision, machine learning and robotics, and of course UAV. So yes, if you have ever wondered how does internet works, how can you access any information in the world just with the tap of your finger, you should come to ENTC department and see what is going on. Everything from the scratch will be demonstrated to you according to your knowledge level, as I mentioned earlier. So absolutely you should come to EXMO, and don't forget to come to Electronics and Telecommunication department. So now we have a reporter live in Electronics department. So let's see what is going on right now in ENTC department. සුබ සන්ධ්‍යාවක්. මම ඉස්සම යාගේ නම? මම නිපුන්. නිපුන් මොන ඩිපාර්ට්මන්ට් එකේද? මම ඉලෙක්ට්‍රොනික් ඇන්ඩ් ටෙලිකමියුනිකේෂන් ඩිපාර්ට්මන්ට් යුනිවර්සිටි ඔෆ් මොරටුව. කීවෙනි වසරේද? අපි දැන් සෙකන්ඩ් ඉයර් ඉවරලා තර්ඩ් ඉයර් එකට යන්න ලෑස්තිලා. හරි. එතකොට මේ අද අපිත් එක්ක තියෙන ප්‍රදර්ශනය මොකක්ද? එතන මේක ගැන කතා කරොත් මෙයා බැටල් බොට් කෙනෙක්. සාමාන්‍ය ඉන්ටර්නැෂනල් ලෙවල් එකේ බැටල් බොට් කෙනෙක් හා සමානව මෙයාට පර්ෆෝමන්ස් කරන්න පුළුවන්. මෙයාගේ වෙපන්ස් සහ අපිම ඩිසයින් කරපුවා තියෙන එන්ක්ලෝෂර් එක සහ හැම දෙයක්ම අපි ඩිසයින් කරපුවා තියෙන්නේ solid works LTM designer ඒ softwares use කරලා අපි මේක කරලා තියෙන්නේ. ගොඩක් දුරට අපේ ඩිසයින් එක තමයි මේ තියෙන්නේ. ඔයාලට දැක ගන්න පුළුවන් මේ රෝලර් එක සහ ආම් එක කන්ට්‍රෝල් වෙන්නේ කන්ට්‍රෝල් වෙන ආම් එකත් අපේ ඩිසයින් එක තමයි තියෙන්නේ. මේක හදන්න කොච්චර කල් වගේ ගියාද? ඇත්තටම ටයිම් කන්ස්ට්‍රේන්ට් එක අපිට සෑහෙන ලොකු ප්‍රශ්නයක් වුණා. සති කිහිපයක කියන්නේ සති දෙකක තුනක කාලයක් නිදි මරාගෙන අපිට වැඩ කරන්න සති දෙක තුනකින් මේක නිර්මාණය කරේ කියන්නේ. yes මේක ලොකු ක්‍රූ එකක් හිටියා අපිට සෑහෙන සපෝට් එකක් දෙන්න අපේ ඩිපාර්ට්මන්ට් එකේ ප්‍රොෆෙසර්ස්ලා ડોක්ටර්ස්ලා එතකොට අපේ සීනියර් අයියලා කළා සෑහෙන සපෝට් එකක් දුන්නා. ඕගොල්ලෝගේ කී දෙනෙක් වගේ ක්‍රූ එකේ හිටියද? අපේ ක්‍රූ එකේ ආසන්න වශයෙන් 25ක් විතර හිටියා. මේක මේ තරමට ගේන්න සෑහෙන ලොකු මහන්සියක් වුණා අපි මේක මේ තරමට ගේන්න. එතකොට ඔයගොල්ලෝ පාවිච්චි කරන මේක හදන්න පාවිච්චි කරපු කන්සෙප්ට්ස් මොනවාද ඔයගොල්ලෝ? කන්සෙප්ට් කියන්නේ අපි සාමාන්‍යයෙන් හයි ප්‍රොසෙසින් පවර් එකක් අවශ්‍ය නැති නිසා අපි Arduino Uno නෙමෙයි Arduino මෙගා බෝඩ් එකට තමයි අපි ගියේ. ඊට අමතරව පවර් ඩිස්ට්‍රිබියුෂන් කරන්න අපිම ඩිසයින් කරපු PCB එකක් තමයි මෙයාගේ ඇතුලේ තියෙන්නේ. එතකොට පවර් ඩිස්ට්‍රිබියුෂන් රෙගියුලේෂන්ස් හැම එකක්ම අපි තමයි මෙයාගේ කරන්නේ. ඊට අමතරව විශේෂම කාරණේ තමයි අපේ සීනියර්ස්ලා ඩිසයින් කරපු PCB. ඒ කියන්නේ සීනියර්ලා ඩිසයින් කරපු මෝටර් ඩ්‍රයිවර්ස් පවා අපි මෙයාට එම්බෙඩ් කරලා තියෙනවා. they are working fine. right. එතකොට මට කියන්න කොහොමද අද ආපු පාට් කොච්චර විතර දෙනකක් ආවද? දැන් දෙයට තමයි මේ එක්සිබිෂන් එක ආරම්භ කළේ. එතකොට 8 ඉඳන් මේ වෙනකම් සෑහෙන පිරිසක් මේක අරඹන්න ඇවිල්ලා තිබ්බා. සෑහෙන හොඳ කමෙන්ට්ස් තියෙනවා මේ වෙද්දී. We are so inspired, and I think we have done lot of work. හරි. එහෙනම් ගොඩක් සතුටුයි මේක කරන්න ලැබිච්ච එක ගැන. බොහොම ස්තුතියි. Thank you. සුබ සන්ධ්‍යාවක්. මම ඉසුමි. සුරෙන් කීවෙනි වසරේද? අවසාන වසරේ ගියේ. අවසාන වසරේ. ඒතකොට තව මාස කීයක් තියෙනවද ඉතුරු වෙලා? තව මාස 8ක් වගේ තියෙනවා. හරි. එතකොට දැන් අද අපිට මොකද්ද මේ තියෙන ප්‍රොජෙක්ට් එක? ඒක ඇත්තටම ඔටෝනොමස් නැවිගේෂන් රෝව එකක්. ඒතර මේක පාවිච්චි කරන්නේ අපි කෘෂිකාර්මික වැඩවලට, ඒ වගේම ගෝල්ෆ් කෝට් වල ගෝල්ෆ් බෝල් එකක් වගේ අනුප්‍රී වලට පර්පස් වලට තමයි හදලා තියෙන්නේ. ඒතර මේ කන්සෙප්ට් එක තමයි මෙයාට අපි මෙයාම හදාගන්න මැප් එක මෙයාට තනියම හිතලා යන්න පුළුවන්. අන්න ඒක තමයි මෙයාගේ කන්සෙප්ට් එක. ඒතකොට අවුට්ඩෝර් පාවිච්චි කරලා තමයි ගොඩක් මේ රෝව එක හදලා තියෙන්නේ.
අපිට පොඩි ඩෙමොන්ස්ට්‍රේෂන් එකක් වගේ දෙන්න පුළුවන් වෙයිද? හරි. ඒතකොට කොහොමද මේක තනියෙන් හිතන්නේ මොකද්ද ඔයගොල්ලෝ පාවිච්චි කරන? දැන් ඉස්සෙල්ලා මෙයා කරන්නේ මෙයාට ඉස්සෙල්ලාම තනියම හිතන්න කලින් මෙයා දැනගන්න එයා යන්නේ මොන වගේ එන්වයරන්මන්ට් එකකද කියලා. එන්වයරන්මන්ට් එක යන්නේ මොකක්ද කියලා දැනගන්න මෙයා අර පාවිච්චි කරන ලයිඩා සෙන්සර් එක. ඒ ලයිඩා සෙන්සර් එකේ ඉස්සෙල්ලාම ගන්නේ අපි මෙයා යන්නේ ඉන්න පරිසරයේ එන්වයරන්මන්ට් එකේ අපි ෆ්‍රී ට්‍රයිල් එකක් එක්ක යනවා. ඒතර එක්ක යනකොට එයා හැම වෙලේම එයාට මාදාන විදිහට ඒක මැප් කරගන්නවා ලයිඩා සෙන්සර් එක. ඒ සෙන්ස් කරගත්තට පස්සේ අපිට පේනවා දැන් මෙතන කහ පාට සර්ෆස් එක තමයි මෙයාට යන්න පුළුවන් ටික. අනිත් මේ කළු පාට ටික තමයි එයාට යන්න බැරියර් ටික. එතකොට අපි මේ ඕනම මේ සර්ෆස් එකේ A පොයින්ට් එකේ ඉඳන් B පොයින්ට් එකට යන්න කිව්වට පස්සේ එයා කැල්කියුලේට් කරනවා යන්න පුළුවන් ලේසිම පාර. ඒ ලේසිම පාර කියන්නේ එයාට ළඟම පාර සහ ශක්තිය අඩුවෙම වෙන පාරවල තියෙන දෙකේම කම්බයින් මේ දෙකම එයා කන්සිඩර් කරනවා මේ ලේසි පාර කියන එක කැල්කියුලේට් කරනවා. අන්න ඊට පස්සේ අපි A පොයින්ට් එකේ ගිහලා තිබ්බට පස්සේ එයා ඉදිරියට යන්න ගන්නවා. අන්න ඉදිරියට යන්න ගන්නකොට එයා පාවිච්චි කරන නැවිගේට් කරන GPS කමියුනිකේෂන් එක. ඒතකොට මේක බැටරි පවර්ඩ්ද කොහොමද? yes බැටරි පවර්ඩ් බෑ. ඒතකොට මේක ඕගොල්ලෝ හදපු එකක්ද කොහොමද? මේක අපේ අයියලා හදලා දැන් මේ ප්‍රොජෙක්ට් එක අපි කන්ටිනියු කරන්න ඉන්නේ. ඒතකොට මේක හදන්න මේ තත්ත්වයට ගේන්න කොච්චර කල් ගියාද? මේක ගේන්න ගියා දැන් අයියලා පටන් ගත්තේ එයාලා දැන් මුලින් පටන් ගත්තා අවුරුද්දක විතර කාලයක් යා මහන්සිලා. අවුරුද්දක් විතර. කී දෙනෙක්ගේ මහන්සිය විතර මේක? 4 දෙනෙක් අයියලා. එතකොට ඕගොල්ලෝ කී දෙනෙක්ද? අපි 4 දෙනෙක්. ඕගොල්ලෝ 4 දෙනෙක්. ඒතකොට 8 දෙනෙක් ඔක්කොම. එතකොට දැන්ට මේ වගේ ප්‍රොඩක්ට් එකක් මාකට් එකේ තියෙනවද? මේ වගේ ප්‍රොඩක්ට් එකක් ඇත්තටම මේ විදියට එකක් ඇත්තටම නැහැ. ඒ වුණාට සාමාන්‍ය ටෙක්නිකල් වශයෙන් වෙනස් ඒවා තියෙනවා. කියන්නේ දැන් අපි ගත්තොත් ටෙස්ලා වගේ වාහනයක කන්සෙප්ට් එකම තමයි මේකේ තියෙන්නේ. ඒ වුණාට අර අපි පාවිච්චි කරන්නේ වෙනම ටෙක්නිකල් රයිට්. එතකොට ඕගොල්ලෝ මේක දැන් ඉදිරියේදී මේකත් එක්ක කරන්න බලාපොරොත්තු වෙන්නේ මොකද්ද? දැන් එතන මේක අපිට ඉෂුව ටිකක් තියෙනවා. එකක් විදිහට ගත්තොත් මේ පාත් එකේ යනකොට බැරි වෙලා හරි අපි මේ පාත් එකෙන් අයින් කරනවා. අන්න එතකොට යාට යම් කිසි කන්ෆියුෂන් තත්ත්වයක් එනවා. හරි. අන් ඒක අපි අවොයිඩ් කරගන්න බලනවා. ඊට අමතරව දැන් මේක ගත්තොත් මේකේ ලයිඩා සෙන්ස් එකක් පාවිච්චි කරලා තියෙන ලයිඩා සෙන්ස් එක සාමාන්‍ය මිලෙන් අධිකයි. අන්නේ මිලෙන් අධිකින් හින්දා මේක අපි කස්ටමර්ලට දෙනකොට එයාලට දෙන්න අපිට එයාලට ගන්න පුළුවන් ගන්න දෙන්න ඕනේ. අන්න ඒකින් හින්දා අපි තව කැමරා වගේ පාවිච්චි කරලා ඉමේජ් ප්‍රොසෙසින් වගේ දේවල් පාවිච්චි කරලා තමයි මේක හිතාගෙන ඉන්නේ. මොකද ලොකු වැඩ කොටසක් අපේ අවුරුද්ද වෙනකොට ගන්න ඉඳලා. එතන මෙයාගේ කොස්ට් එක සාමාන්‍යයෙන් කීයක් විතර වෙනවද? මේක ලයිඩා එකත් එක ගත්තොත් දැනට ආසන්න වශයෙන් ලක්ෂ 3ක් වගේ ඉදිරියට වෙනවා මේකට. හරි. එතකොට එහෙනම් ඉදිරියට සුව පතනවා. හරි. බොහොම ස්තුතියි. බොහොම ස්තුතියි චේතනා අපිව නැවතත් ඉලෙක්ට්‍රොනික දෙපාර්තමේන්තුව පැත්තට අරගෙන ගියා. ඉතින් දැන් ලැබෙන වාර්තා අනුව අපිට කියන්න තියෙන දේ තමයි ඔබ තවමත් මේ ප්‍රදර්ශන භූමියට පැමිණියේ නැත්නම් හැකි ඉක්මනින් ප්‍රදර්ශන භූමියට පැමිණෙන්න. මොකද විශාල ජනකායක් විශාල ජනගගක් මේ වෙනකොටත් ප්‍රදර්ශන භූමියට ගලාගෙන එමින් පවතින. ඉතින් ඔබ හෙට දිනේ නම් ප්‍රදර්ශන භූමියට එන්න ඉන්නේ අනිවාර්යයෙන්ම පැමිණෙන්න. මොකද හෙට තමයි අවසාන දවස. එහෙම නැත්නම් අද දවසත් ඔබට තවමත් විවෘතයි. මොකද අපි ප්‍රදර්ශනය රාත්‍රිය වෙනතෙක් පවත්වන්නට සියලු කටයුතු සූදානම්. රාත්‍රී 8 වෙනතෙක් ප්‍රදර්ශනය පවත්වන්නට සියලු කටයුතු සූදානම්. ඉතින් ඔබ මේ ඇසෙන මානේ ඉන්නවා නම් ඔබ මේ ළඟක ඉන්නවා නම් අනිවාර්යයෙන්ම මේ අවස්ථාව මග හැර ගන්නට එපා. ඉතින් අපි සම්බන්ධුනේ ඉලෙක්ට්‍රොනික දෙපාර්තමේන්තුවත් එක්ක. ඉලෙක්ට්‍රොනික දෙපාර්තමේන්තුවේ ප්‍රධාන වශයෙන් අපි කතා කරනවා රොබෝ තාක්ෂණය ගැන. රොබෝ තාක්ෂණය මේ වෙනකොට ලෝකේ බොහොම වේගයෙන් දියුණු වෙන ඒ වගේම වේගෙන් පුවත් මවන තාක්ෂණයක් පුවත් මවන අංශයක් බවට පත් වෙලා තියෙනවා. ඉතින් රොබෝ තාක්ෂණය ගැන මම කතා කරනට වඩා මම හිතන්නේ දම්සිත් ඒ පිළිබඳ ඉගෙන ගන්න විද්‍යාර්ථියෙක්ගෙන් ඔබට යම් අදහසක් දැනගන්නට පුළුවන්. දම්සිත් මොකද අපි ඉලෙක්ට්‍රොනික දෙපාර්තමේන්තුවේ මේ රොබෝ තාක්ෂණය සම්බන්ධ කටයුතු කරන්නේ කොහොමද? Yes, Peshara. So we have some diverse things to learn about robotics in electronics and telecommunications department. So one of the core modules of electronics and telecommunication department is a robotics competition. So we not only study about robotics not just as an module about academics, we actually have a competition that students of the electronics and telecommunication department compete with each other for the best robotic design. So that is how we actually learn about these things. So yes, actually
robotics as well as electronics and telecommunications. So you just saw in the video a battle bot. If you are a battle bot fan, you have never seen, I'm sure you have never seen a battle bot in Sri Lanka. But if you come to EXMO in ENTC department, you will be able to see a battle bot live in action. So yes, do come to EXMO, do come to ENTC, come see and enjoy, right Peshala? අනිවාර්යෙන් දම්සිත. ඉතින් මේ දේවල් ගැන කතා කරගෙන නැද්දි තවත් පුංචි ප්‍රදේශයක් තියෙනවා අපිට මග ඇරුණා දෝ කියලා. අපේ මොරටුව විශ්වවිද්‍යාලය බොහොම වටිනා ලැබ්ස් වලින් සමන්විතයි. ඒ කියන්නේ බොහොම වටිනා පරීක්ෂණාගාර වලින් සමන්විතයි. මම හිතන්නේ සමහර පරීක්ෂණාගාර ලංකාවෙම තියෙන්නේ මේ මොරටුව විශ්වවිද්‍යාලයේ ඇතුලේ පමණයි. ඉතින් ඔබ මොන අංශයක වැඩ කරත් ඔබට මේ පරීක්ෂණ කටයුතු සිදු කරගන්න මේ විශ්වවිද්‍යාල භූමියට එන්න වෙනවා. ඉතින් මේ විශ්වවිද්‍යාලයේ තියෙන වටිනා පරීක්ෂණාගාර විවෘත වෙන්නේ ඔබට විවෘත වෙන්නේ මේ දින 3 තුල පමණයි. අතරම මෙහෙම දෙයක් ඇහුවොත් ඔබ කවදා හරි දැකලා තියෙනවද අකුණක් ඇති කරනවා ගොඩනැගිල්ලක් ඇතුලේ? එහෙම දැකලා නැත්නම් ඒ අකුණ ඇති වෙන හැටි ඔබට බලා ගන්නට පුළුවන් මේ දවස් 3 ඇතුළත මොරටුව විශ්වවිද්‍යාලයේ විදුලි ඉංජිනේරු දෙපාර්තමේන්තුවට આવොත් අපි සූදානම් ඔබ වෙනුවෙන් අකුණු ගොඩනැගිල්ලක් තුල ඇති කරලා පෙන්නන්න. ඇත්තට මේක ඔබට දැනගන්න පුළුවන් ඒකේ පසුබිම කොහොමද ඉංජිනේරු දැනුම මේකත් එක්ක යෙදෙන්නේ මොකක්ද අපි එතනදී කරන්නේ මොනවද අපි පරීක්ෂණාත්මකව ඔබට ඔප්පු කරන්න උත්සාහ කරන්න කියලා මේ පරීක්ෂණාගාර තුල. දැන් ගොඩක් දේවල් අපි කතා කරා ප්‍රදර්ශනය ගැන. ප්‍රදර්ශනය තවමත් ඔබට විවෘතයි. අපි නැවතත් මේ කරුණ ඔබට මතක් කරන්නේ මෙහි වටිනාකම අපි දන්න නිසාමයි. ඒ වගේමයි මේ වටිනාකම ඔබට ඒත්තු ගන්නන්නට තියෙන උවමනාව නිසායි. මොකද අපි මේ තුලින් EXMO 2023 තුලින් සමාජයට වැදගත් පණිවිඩයක් දෙන්නට සූදානම්. ඒ වගේමයි අපේ නංගිලා මල්ලිලාට අපි වැදගත් කරුණු බොහොමයක් අනාවරණය කරන්නට සූදානමින් ඉන්න. ඉතින් මේ අවස්ථාවන් කිසිසේත් මගහැර ගන්නට එපා. ඔබ තාමත් නිවසේ රැඳී සිටිනවා නම් ඔබ අපිව මේ සජීව විකාශය හරහා සම්බන්ධ වෙනවා නම් මම නැවතත් මතක් කරනවා අපේ EXMO app එක ඔබට පුළුවන් ඩවුන්ලෝඩ් කරගන්න, භාගත කරගන්න ඔබේ ජංගම දුරකථනයේ ඒ හරහාත් ඔබට පුළුවන් විවිධ තොරතුරු එසනින් සැනින් ලබා ගන්නට. ඉතින් දම්සිත් so yes Peshala, absolutely do come to this flagship event, this flagship exhibition of technology and engineering, and do see the things that we have to offer and enjoy not only the engineering and technological tech pieces, but also you will have some fun games and fun events here in University of Moratuwa. So do come see and enjoy. So yes Peshala, so do we have something to see again? අනිවාර්යයෙන්ම දම්සිත. ඉතින් අපි දැන් මේ ඉංජිනේරු පීඨය ගැන කතා කරගෙන යද්දී අපි කිව්වා 2010 17 වගේ නෙවෙයි මෙවර අපිත් එක්ක අනිත් පීඨයන් සියල්ලම අත්වල බැඳගෙන ඉන්න දැනුම අත්දැකීම් විනෝදය ඔබ වෙත අරගෙන එන්නට. ඉතින් ඒ වගේ එක් පීඨයක් තමයි අපේ ෆැසිලිටිස් මැනේජ්මන්ට් දෙපාර්තමේන්තුව. ඉතින් මේ දෙපාර්තමේන්තුව අපිට වාස්තු විද්‍යා පීඨය යටතේ තමයි අපි ඔබට ඉදිරිපත් කරන්නේ. ඉතින් මේ දෙපාර්තමේන්තුවේ රැඳී ඉන්න අපේ මාණ්ඩලික වාර්තාකරුවෙක් මේ වෙනකොටත් දම්සිත් yes, Peshala, like we said before, the EXMO 2023 is not only about engineering, it is about science, technology and all the academic fields that the University of Moratuwa has to offer to the country. So just like that, we saw the business faculty in action a few hours ago. So now we are able to go to the facilities management department of the Faculty of Architecture. So we have a live reporter right now. So let's see what is happening in this department. සුබ සන්ධ්‍යාවක්. මම ඉස්සුමි. මම නදීරා. නදීරා මොන ෆැකල්ටි එකේ මොන ඩිපාර්ට්මන්ට් එකේ? මම ෆැසිලිටිස් මැනේජ්මන්ට් ඩිපාර්ට්මන්ට් එකේ ෆැසිලිටිස් මැනේජ්මන්ට් ඩිග්‍රී එක හදාගෙන 4th year undergraduate කෙනෙක්. එතකොට මේක වැටෙන්නේ මොන මේක යටතේද? අපේ ෆැකල්ටි අපේ ඩිපාර්ට්මන්ට් එකේ තියෙන ආකිටෙක්චර් ෆැකල්ටි එක යටතේ අපි ඉගෙන ගන්න ෆැසිලිටිස් මැනේජ්මන්ට් කියන ඩිග්‍රී එක ටිකක් ආකිටෙක්චර් වලට වඩා ටිකක් වෙනස් විදිහේ බිල්ඩින් සර්විසස් සම්බන්ධයෙන් බිල්ඩින් එකේ ඔපරේෂනල් ස්ටේජ් එකේදී ෆැසිලිටිස් මැනේජර් කෙනෙක් තමයි සාමාන්‍ය බිල්ඩින් එකේ ඕවරෝල් බලාගන්නේ. right okay එතකොට දැන් අද මේ තියෙන්නේ ෆයිනල් ඉයර් ඩිසයින් ප්‍රොජෙක්ට් එකක්ද? නෑ මේක EXMO එකටම ඩිසයින් කරපු ප්‍රොජෙක්ට් එකක් විදිහට තමයි යන්නේ. මේක ස්මාර්ට් ෆැසිලිටිස් මැනේජ්මන්ට් කියන ලෝකේ තියෙන ට්‍රෙන්ඩ් එක අපි පොඩ්ඩක් ප්‍රොමෝට් කරන්න හදපු බිල්ඩින් මොඩල් එකක්. මේක හයිපොතෙටිකල් බිල්ඩින් එකක් විදිහට 4 ස්ටෝරි බිල්ඩින් එකක් තමයි අපි මෙතන පෙන්නන්නේ. ගොඩක් බිල්ඩින් සර්විසස් එක ඉන්ක්ලූඩ් කරලා තියෙනවා. especially chiller plants, ඒ වගේම server rooms,
ඒ චුරුස් එක්කොට ගත්තාම අපිට තියෙන green wall එකක් තියෙනවා අපි මේ building එකේ heat gain එක අඩු කරන්න. ඒ වගේම ගොඩක් sensors අපි මේක ඇතුළේ include කරලා තියෙනවා. ඒකත් එක්ක අපි මේ පැත්තේ building management system එකක් තියෙනවා. අපි building එක කොහොමද monitor කරන්නේ, control කරන්නේ කියන දේවල් ඔක්කොම මේ building management system එකත් එක්ක integrate කරලා තියෙනවා. එතකොට regular building වල මේ systems මේ concepts පාවිච්චි වෙන්නේ නැද්ද? ලංකාවේ තියෙන high rise building වල large scale building වල විතරයි දැනට building management system කියන concept එක පාවිච්චි වෙන්නේ. එතකොට පොඩි scale building වල ලොකුවටම මේක පාවිච්චි වෙන්නේ නැහැ. නමුත් building management system එකක් පාවිච්චි කිරීමෙන් අපිට අපේ man power එක අඩු කරගන්න පුළුවන්. ඒ වගේම energy saving කරගන්න පුළුවන්. ගොඩක් වාසි තියෙනවා. වගේම අපේ centrally මුළු building එකම especially large scale building අපිට centrally එක තැනක ඉඳලා අපිට monitor කරන්න, control කරන්න. ඒ වගේම අපි FM කෙනෙක් හැටියට overall maintenance කරද්දී අපි කොයි වෙලාවටද අපි maintenance කරන්නේ. හදිස්සි failure එකක් ආවම එතකොට building එකේ safety එක, occupants ලගේ safety එක ඒ වගේ දේවල් අපිට කරගන්න පුළුවන් building management system එකක් තියෙනවා. එතකොට maintenance basically ගොඩක් list කරනවා. ඔව්. එතකොට ඇයි මේකට smart කියන්නේ? මේක smart වෙන්නේ මොනවද ඔයගොල්ලෝ? smart වෙන්නේ අපි IoT devices ඒ වගේම sensors මෙතන use කරනවා. ඒ වගේම building management system එක හරියටම local area network එකක් හැටියට ක්‍රියා කරන්නේ. අපේ building එකට විතරක් specific ගොඩක් details අපේ building එකේ ඇතුළේ අපිට automatically generate කරන්න පුළුවන්. අපිට අවශ්‍ය utility bills, water bills ඒ වගේම apartments ගත්තොත් අපිට energy bills, electricity bills ඒ වගේ දේවල් අපිට automatic generate කරන්න පුළුවන්. ඒ වගේ ගොඩක් වාසි තියෙනවා. ඒ වගේම අපිට scheduling එතකොට ඒ වගේ techniques එක්ක අපිට building එකේ energy optimize කරන්න පුළුවන්. ඒ වගේ ගොඩක් IoT devices ඒ වගේ දේවල් සම්බන්ධ වෙන නිසා smart concept එකක්. එතකොට මේක hypothetical කියන්නේ ශ්‍රී ලංකාවේ තාම නැහැ. හැබැයි පිට රටවල් වල පාවිච්චි වෙනවද? ලංකාවේ building වල පාවිච්චි වෙනවා building management system කියන එක. හැබැයි ගොඩක් වෙලාවට ගොඩක් building වලදී monitor කරන දේ විතරයි කරන්නේ, control කරන පැත්තට බර වෙනවා අඩුයි. අපිට ඕනි වෙන්නේ තවදුරටත් ලංකාවේ building වලට මේකේ concept එක අඳුනලා දීලා තවත් smart pieces ලංකාවේ building වලට add කරලා මේක promote කරනවා. එතකොට මේක හදන්න කොච්චර කල් ගියාද? ඇත්තටම අපි EXMO පටන් ගන්නවා කියලා අපිට department එකේ දැනුම් පස්සේ මාසයක් වගේ කාලයක් ඇතුළත තමයි මේ සම්පූර්ණ වැඩේම සිදු වෙන්නේ. කී දෙනෙක් විතර සහභාගී වුණාද එතකොට මේක හදන්න? ඒක අපේ level 4 undergraduates ඔක්කොම වගේ මේ වැඩේට ගොඩක් උදව් කරා. ඒ වගේම අපේ level 2 undergraduates වගේම level 1 undergraduates ලා ගොඩක් right. එතකොට කොහොමද අද audience එකේ ප්‍රතිචාර මේක දැක්කහම? ගොඩක් හොඳයි. සමහර ගොඩක් facilities management කියන දේ ලංකාවේ ගොඩක් ප්‍රචලිත නැහැ. ඒක 2006 පටන් ගත්ත උනාට තාමත් ඒක ලොකුවට ප්‍රචලිත නැති concept එකක්. engineering විතරයි සාමාන්‍ය ලොකුවට කටිය දාන්නේ bachelor එන පුළා engineering විතරයි වගේ. ඒ වුණාට facility management කියන concept එකත් අපිට මෙතන ඉඳන් ලොකුවට promote කරන්න පුළුවන්. right. බොහොම ස්තුතියි එහෙනම් සුබදා. thank you. ඉතින් දම්සිත් අපි ඒ යමුනේ facilities management department එකේ. ඒ කියන්නේ අපේ වාස්තු විද්‍යා පීඨයේ යටතේ තියෙන එක් දෙපාර්තමේන්තුවකට තමයි අපි යමුනේ. ඉතින් බොහොම ස්තුතියි අපි චේතනා ඔබටත් ස්තුතිවන්ත වෙන අපි වෙත මේ තොරතුරු පීඨයෙන් පීඨයට ගොස් අපි වෙත ගෙන එනවාට. ඉතින් ඒ වගේම දිගින් දිගටම කතා කරගෙන යද්දී අපි නැවතත් ඉංජිනේරු පීඨයේ පැත්තට මදක් යමු වෙන්නටයි සූදානම. ඉංජිනේරු පීඨයේ MSc department එක. එහෙමත් නැත්නම් material science department එක. මේක ගැන කතා කරොත් ගොඩ දෙනෙක්ට බොහොමයක් පිරිසකට මේක අවබෝධයක් නැහැ. මොකද්ද මේ දෙපාර්තමේන්තුව ඇතුළේ වෙන්නේ? මම මෙහෙම සරල උදාහරණයක් කියන්නම්. අපි ගමු ටයිටනික් නැව. අතන ටයිටනික් නැව ඇයි අයිස් කුට්ටියක වැදුනහම ගිරිලා ගියේ? උන්ට තිබුණා නේද? ඒ වානේ නැවේ බඳ වානේ ශක්තිමත් කරන්න ඊටාම සීතල පරිසරයකදී පවා නොබිදී නොහැකිලි පවතින ලෙස. එහෙම තිබුණා නම් ටයිටනික් ඛේදවාචකයක් නොවි සුන්දර අවසානයක් තියෙන සුන්දර කතාවක් වෙන්නට තිබුණා. ඉතින් මේ වගේ දේවල් දියුණු කිරීම තමයි මේ මං කිව්ව උදාහරණයේ විදිහට මේ වානේ කුට්ටිය මේ වානේ නැව වානේ බඳ ඊටාම ශීතල කාලගුණයකදී පවා නොබිඳී නොහැකිලී තියෙන විදිහට දියුණු කරන්න කවුද කටයුතු කරන්නේ? ඒ සඳහා තමයි මේ මැටීරියල් ඉංජිනේර්ස්ලා නැත්නම් අපේ මේ ද්‍රව්‍ය ඉංජිනේරු දෙපාර්තමේන්තුවේ විද්‍යාර්ථීන් ඉන්නේ. ඔවුන් සූදානම් අපිට අවශ්‍ය විදිහට මේ ද්‍රව්‍යයන් නිර්මාණය කරන ද්‍රව්‍යයන් තවදුරටත් වැඩි දියුණු කරන්න ඔවුන් සූදානමින් ඉන්නවා. ඉතින් ඒ වගේ දෙපාර්තමේන්තුවක් ගැන බොහොම ආකර්ශනීය දෙපාර්තමේන්තුවක් ගැන තමයි අපි කතා කරන්නට සූදානම් වෙන්නේ. එහෙම නේද දම්සිත්? So yes, special absolutely. So we had the head of the Department of Material Science Engineering just a few minutes ago here, and he told many things about Material Science Department. And those who were listening back then, I don't think they got a practical idea about what he was talking about. So right now we are about to go see what is happening, what is actually happening in the Material Science Department in EXMO 2023. So not only that, we can
say that material science engineering is the base to every engineering. Without material, there is no engineering. Engineering is about building things. To build things, we need material. So of course, material science is the base of the modern engineering. So yes, we are about to see some of the live footage from material science engineering. So let's cut to that. ඔබ නැවතත් සම්බන්ධ වන්නේ ශ්‍රී ලංකාවේ ප්‍රමුඛතම තාක්ෂණික විශ්වවිද්‍යාලය වන මොරටුව විශ්වවිද්‍යාලය මගින් සංවිධානය කරන ලබන ශ්‍රී ලංකාවේ ප්‍රමුඛතම සහ දැවැන්තම තාක්ෂණික ප්‍රදර්ශනය වන EXMO 2023ත් සමග මම මේ මොහොතේ රැඳී සිටින්නේ Material Science and Engineering Department එකේ. ඉතින් මාත් එක්ක මේ වෙලාවේ සම්බන්ධ වෙලා ඉන්නවා සිවන වසරේ ශිෂ්‍යයෙක් වෙන පුබුදු අයියා. Starship project එක කියන්නේ මොකක්ද කියලා ඔයාලට විස්තර කියන්න. මෙතනදී අපි නිර්මාණය කළා තියෙන ස්පෙක්ස් ආයතනයේ විසින් නිර්මාණය කළාද Starship එකේ Ship 24 කියන එකේ මොඩල් රොකට් එකක් හදලා තියෙනවා. ඇත්තට මේක අපි 15ට 1 අනුපාතයට ස්කේල් ඩවුන් කරපු මොඩල් එකක් තමයි හදලා තියෙන්නේ මෙතනදී. ඇත්තම ගත්තොත් මේක මීටර් 50ක් උසයි සහ මීටර් 9ක ඩයමීටර් එකකින් යුක්ත වෙනවා. එතකොට අපි මෙතනදී අපි බලාපොරොත්තු වෙන අපේ EXMO එක්සිබිෂන් එක බලන්න එන කට්ටියට මේකේ භාවිත වෙන මොනවද මැටීරියල්ස් මොනවද? ඇයි මේ මැටීරියල්ස් භාවිත කරන්නේ? මේ වගේ මොකක්ද මේ ස්ට්‍රක්චර් එකට ඇති වෙන වාසි මොනවද? ඇයි මේවා යූස් කරන්නේ? අන්න ඒ වගේ දේවල් ගැන සරල අදහසක් ලබා දෙන්න තමයි අපේ බලාපොරොත්තුව. බෙහෙවින් ස්තුතියි අයියට. නැවතත් මෙවන් ප්‍රදර්ශන කුටියකින් හමු වෙනතුරු දැන්ට සමුගන්නවා. So yes, with that live feed, we are about to go to another department's video. So before that, let's discuss a little bit more about EXMO, right, Peshana? අනිවාර්යයෙන්ම දම්සිත්. ඉතින් EXMO ප්‍රදර්ශනය ඔබ නැවතත් අපිට කියන්නට තියෙන්නේ මේ EXMO ප්‍රදර්ශනය ගැන කතා කරද්දී බොහොම අපූර්ව නිමවුම් අපිට හම්බ වෙනවා. අපි සිවිල් ඉංජිනේරු දෙපාර්තමේන්තුවේදී අපිට මුණ ගැහුණු එක් නිමවුමක් තමයි ඔවුන් සූදානම් කරනවා අපි අභ්‍යවකාශගත වෙනකොට. අපි කොහොමද බොහොම ලොකු දෙයක් අපි හිතමු මීටර් 160ක වගේ අරයක් තියෙන වෘත්තාකාර කුඩයක් වගේ දෙයක් අපි කොහොමද අභ්‍යවකාශයට යවන්නේ? මේක බොහොම ප්‍රබල ගැටලුවක්, බොහොම ප්‍රබල තාක්ෂණික ගැටලුවක්. ඉතින් මේ වගේ ගැටලුවට විසඳුම් දෙන්නට ඔවුන් සූදානම් ගණිතමය ඥානය සහ ඉංජිනේරු ඥානය පාවිච්චි කරලා. මේ ප්‍රදර්ශන භාණ්ඩය ගැන මම දිගින් දිගටම විස්තර කරන්න යන්නේ නැහැ. මොකද ඔබට පුළුවන් ප්‍රදර්ශන භූමියට ආවොත් මගේ විස්තරයට වඩා හොඳින් ඒ ප්‍රදර්ශන භාණ්ඩයේ නිමවුම් කරුවාගෙන මේ ප්‍රදර්ශන භාණ්ඩය ගැන දැනගන්නට. ඉතින් EXMO ගැන කතා කරන අතරතුර අපි තවත් වෙනස් දෙපාර්තමේන්තුවක් පැත්තට හැරෙන්නටයි සූදානම්. ඉතින් මම හිතන්නේ හැමෝම බොහොම ආස කරන දෙයක් තමයි විලාසිතා. ඉතින් දම්සිත් අපි විලාසිතා නිර්මාණකරණය, විලාසිතා ගොඩනැංවීම ගැන කතා කරන දෙපාර්තමේන්තුවක් පැත්තට හැරෙන්නටයි සූදානම්. අතන විලාසිතා කිව්වහම අපි මේ විලාසිතා වලට ඉංජිනේරු ඥානයත් ඇතුළත් කරලා තියෙන. උදාහරණයක් විදිහට ශීත කාලයට අපි ගැලපෙන, ඇඟට ගැලපෙන, දේශගුණයට ගැලපෙන විලාසිතාව නිර්මාණය කරන ඒ අදාළ විලාසිතාවම අදාළ ඇඳුමම අපිට ගිම්හාන කාලේ නැත්නම් සරත් ඍතුව සඳහා කොහොමද භාවිතා වෙන්නේ? කොහොමද ඒ ඇඳුමම ඍතුව අනුව තමන්ගේ ගුණාංග වෙනස් කරගන්න? මේ වගේ බොහොම දියුණු ඉංජිනේරු කරුණු විලාසිතාවන් තුලට අපි ගැබ් කරලා තියෙන. ඉතින් ඒ වගේ දෙපාර්තමේන්තුවක් පැත්තට තමයි අපි ඔබ අරගෙන යන්නට යන්නේ. එහෙම නේද දම්සිත්? So yes, absolutely, Peshala. So yeah, as you mentioned, now so far we have seen so many different faculties and so many different departments in here EXMO 2023. So yeah, we got a very broad knowledge about engineering, science and technology so far in this show. Engineering, as simply put, is building things. But if you come to EXMO, you will see that it is not building things for the sake of building things. It is the use of science to solve practical solutions. It is also important to understand the difference between engineering and technology. So as the Dean of Faculty of Engineering yesterday mentioned in this show, engineering is giving an exact answer, while technology is about providing a broad solution or providing a broad view of that problem. So if you come to EXMO, you will be able to see all those things and you will be able to see how the undergraduates and postgraduates of the University of Moratuwa use these things to solve everyday problems, and you will see that how important the role of the University of Moratuwa's role is to the national technological advancement. So yes, come to EXMO, see what is going on in here. So yes, as Peshala mentioned, now we will go to the
fashion design and product development department. So before that, we can discuss a few things about fashion design. So this department is the latest addition to the engineering faculty of University of Moratuwa. But don't underestimate this department, as fashion design is one of the most important things to people to look good, to see the difference between people. The fashion sense, if we say, is something that every person should have. Everyone should look good. So that's the first impression that you give out to the world about yourself. So fashion design is not only about that, but fashion design is one of the only departments that focuses on that. Fashion design and product development department also focuses on product development. So it is not only about fashion design, as I mentioned, so product development as a whole. So they actually do design circuits and PCBs as other engineering departments as well. So don't underestimate the fashion design and product development department. It is one of the most unique departments in the engineering faculty. Isn't that right, Peshala? අනිවාර්යයෙන්ම දම්සිත. ඉතින් අපි මම හිතන්නේ හරි අපි මම හිතන්නේ අපේ මාණ්ඩලික වාර්තාකරුවෙක් රැඳී ඉන්නවා මේ වෙනකොටත් මේ විලාසිතා නිමැවුම් දෙපාර්තමේන්තුව එහෙත් නැත්නම් ෆැෂන් ඩිසයින් ඇන්ඩ් ප්‍රොඩක්ට් ඩෙවලොප්මන්ට් ඩිපාර්ට්මන්ට් එක ඇතුලේ. ඉතින් අපි කැමති ඒ වීඩියෝ ඒ මාණ්ඩලික වාර්තාකරුවා වෙතට යොමු වෙන්න. දම්සිත් අපි යමුද මාණ්ඩලික වාර්තාකරුවා වෙතට? Yes, sure, Peshala. So let's go to fashion design and product development department. ඔබ නැවතත් සම්බන්ධ වන්නේ ශ්‍රී ලංකාවේ ප්‍රමුඛතම තාක්ෂණික විශ්වවිද්‍යාලය වන මොරටුව විශ්වවිද්‍යාලය මගින් සංවිධානය කරනු ලබන ශ්‍රී ලංකාවේ ප්‍රමුඛතම සහ දැවැන්තම තාක්ෂණික ප්‍රදර්ශනය වන EXMO 2023ත් සමග. ඉතින් මා මේ මොහොතේ රැඳී සිටින්නේ ෆැෂන් ඩිසයිනින් ඩිපාර්ට්මන්ට් එකේ. අපි ඇතුළට ගිහින් බලමු එහි නවම තොරතුරු මොනවද කියලා. මේ මොහොතේදී මාත් සමග සම්බන්ධ වෙනවා ෆැෂන් ඩිසයිනින් ඩිපාර්ට්මන්ට් එකේ සිව්වන වසරේ ශිෂ්‍යයෙක් වන කවින සොයුරා. අපි ඔහුගෙන් දැනගමු මෙම ප්‍රදර්ශන කුටිවල දක්නට ලැබෙන නවම තොරතුරු මොනවද කියලා. ඔව් අපේ දෙපාර්තමේන්තුවේ අපි දන්නවා එතකොට තියෙන මූලික කොටස වෙන රූල් එක 5 එකක ඉඳලා සම්පූර්ණ නිගමන නිපැමක් වෙනකල්ලා දක්වන සම්පූර්ණ ක්‍රියාවලියම හැම ප්‍රොසෙස් එකකම මේ ඉවෙන්ට්ස් අපේ මේ ඩිස්කවුන්ට් වල තියෙනවා. ඒ වගේම තමයි ගාමන්ට් එකක් අපි ඩෙවලොප් කරනකොට ඒ වගේම මේක ප්‍රොමෝට් කරනකොට ස්පෝර්ට් ඉන්ඩස්ට්‍රි එකට යන්න අවශ්‍ය අපි කරන මාකට් රිසර්ච් ඒ වගේම අපේ ඩිසයිනින් රිසර්ච් how to design කොහොමද බිල්ඩ් අප් කරන්නේ මේ හැම දෙයක් ගැනම ඕගොල්ලන්ට අවබෝධයක් ගන්න පුළුවන් අපේ ප්‍රෝ එකට ආවට පස්සේ. ඒ වගේම තමයි කටින් එජ් ටෙක්නොලොජිස් අපි කොහොමද පාවිච්චි කරන්නේ 3D කොහොමද අපි මේවට යූස් කරන්නේ ඒ වගේ ඕගොල්ලන්ට සීමානාන්තකින් ගන්නත් පුළුවන්. ඒ වගේම තව ගොඩක් දේවල් මේවට සම්බන්ධ ගොඩක් දේවල් අපේ ඩිපාර්ට්මන්ට් එකේ තියෙනවා. ඒ නිසා ඇවිල්ලා හැමෝම අපි දරා බලන්න කොහොමද ෆැෂන් ඩිසයින් ඩිපාර්ට්මන්ට් එකේ අපේ වැඩ කටයුතු වෙන්නේ කියලා. බෙහෙවින්ම ස්තුතියි ඔබට. නැවතත් මෙවන් ප්‍රදර්ශන කුටියකින් හමු වෙන බලාපොරොත්තුෙන් අපි දැනට සමුගන්නවා. ඉතින් බොහොම ස්තුතියි අපි මාණ්ඩලික වාර්තාකරුවට අපගේ ස්තුතියි. අපි වෙත මේ දර්ශන නිරන්තරයෙන් අපි වෙත අරගෙන එනවට. ඒ වගේම තමයි අපි බෙහෙවින්ම ස්තුතියන්ත වෙන්නට ඕනේ අපේ කැමරා කණ්ඩායමට. මොකද ඔවුන් තමයි ඔබ වෙත මේ දර්ශන සමීප කරන්නට බොහොම වෙහෙස මහන්සියෙන් වැඩ කටයුතු කරන්නේ. ඉතින් මේ දර්ශනත් එක්ක අපි ඊළඟට යොමු වෙන්නේ බොහොම ජනප්‍රිය මාතෘකාවක්. අද ඔබ කාගෙන් හරි ඇහුවොත් මොකද්ද වඩාත්ම ජනප්‍රිය කතාභාවය මේ වෙනකොට ලෝකේ? අනිවාර්යයෙන්ම ඔබට අහන්නට ලැබෙන දේ තමයි පරිගණක ඉංජිනේරු විද්‍යාව. මොකද පරිගණක ඉංජිනේරු විද්‍යාව තමයි දිගින් දිගටම දියුණු වෙමින් පවතින්නේ. මේ දවස්වල ලෝකේ හැමතැනම කතාබහට ලක් වෙන එක් අංශයක් තමයි මේ පරිගණක ඉංජිනේරු විද්‍යාව. ඉතින් මේ පිළිබඳ හදාරන්නට හොඳම තැන මොකද්ද? ඒකත් ඉතින් ඔබ ඒ සම්බන්ධව ඒ පරිගණක ඉංජිනේරු විද්‍යාව සම්බන්ධව ඔබ ඇල්මක් ආශාවක් දක්වනවා නම් ඔබට පැනනගින ඊළඟ ගැටලුව තමයි මේක හදාරන්න හොඳම තැන මොකද්ද? ඉතින් අපි අවිවාදයෙන් පිළිගන්නවා අපි බොහොම ආදරයෙන් බොහොම අභිමානයෙන් කියනවා එන්න මොරටුව විශ්වවිද්‍යාලයට පරිගණක විද්‍යාව සහ ඉංජිනේරු දෙපාර්තමේන්තුව සූදානම් ඔබට හොඳම දේ තිල්න කරන්නට. ඉතින් අපි සූදානම් වෙන්නේ ඔවුන් මොකද මේ ඉංජිනේරු දෙපාර්තමේන්තුව ඇතුලේ කරන්නේ? ඔවුන් මොනවද මේ ලෝකයේ වෙනුවෙන් ලෝකයේ ඉදිරි ගමන වෙනුවෙන් ඉංජිනේරු ශිෂ්‍යයන් විදියට ඉංජිනේරු විද්‍යාර්ථීන් විදියට මොනවද ඔවුන් තිල්න කරන්නට සූදානම් වෙලා ඉන්නේ? Damsit? So yes, Peshala, Computer Science and Engineering Department of University of Moratuwa having one of the largest intakes in any departments of engineering in Sri Lanka.
is stands out as one of the most technologically advanced departments in the country. So we have seen the computer science and engineering department have done some amazing things throughout the years, including the VR and AR POSON we saw a couple of months earlier in the university. So it was so much different from all the other POSON festivals that you have seen in the country or in the world. So we can say that computer science and engineering department have access to some of the most advanced technologies in country. So we can now see what is happening on computer science and engineering department here in EXMO. So do come to EXMO and see what is going on. So we are about to give you a little insight about what is happening in Cisco labs of computer science and engineering department. So let's go. අයිබෝවන් ඔබ මේ දැන් රැඳී සිටින්නේ මොරටුව විශ්වවිද්‍යාලය මගින් පවත්වන එක්ස්මෝ ප්‍රදර්ශනයේහි කම්පියුටර් සයන්ස් ඇන්ඩ් ඉංජිනේරින් ඩිපාර්ට්මන්ට් එකේ ප්‍රදර්ශන කුටියක් එක්ක. ඉතින් මේ ප්‍රදර්ශන කුටියේදී අපි ඔබත් එක්ක සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙනවා NLP කියන්නේ මොකක්ද කියලා. ඉතින් අපි අයියා සම්බන්ධ වෙලා ඉන්නා මේ වෙලාවේදී NLP සහ මේ ප්‍රදර්ශන කුටියේදී ඔයාලට මොනවද දැනගන්න පුළුවන් කියලා අපිත් එක්ක කියන්නේ. ඉතින් අයියා මොනවද මේ කුටියේදී සිද්ධ වෙන්නේ? දැන් මේ ප්‍රදර්ශන කුටියේ තියෙන්නේ වැඩිපුරම තියෙන්නේ NLP සහ cloud computing. NLP කියන්නේ natural language processing. ඒ කියන්නේ කම්පියුටර් එකකට කොහොමද අපි ලියන සහ අහන්න ඒ කියන්නේ කියවන ලැන්ග්වේජ් එක තේරුම් කරලා දෙන්න කියන එක තමයි අපි මේ කුටියේ තියෙන්නේ. ඒතකොට මේ කුටියේදී අපි final year projects අපේ උඩ 18 batch එකේ අයියලාගේ final year projects related to NLP. ඒතකොට මේ දේවල් අපි මේගොල්ලන්ට explain කරලා දෙනවා අපි කොහොමද මේ NLP වලින් මේ projects කරන්නේ, කොහොමද මේ models use කරන්නේ, පරණ model use කරලා අලුත් model හදන්නේ කොහොමද, research එක continue කරන්නේ කොහොමද. ওই දේවල් තමයි අපි මේ කුටියේදී කරන්නේ. ඒ වගේම මේ CSC department එකේම තව එක එක ස්ටෝල් වල තියෙනවා. ඔයගොල්ලන්ට ගිහිල්ලා බලා ගන්න පුළුවන්. තියෙනවා cloud computing, ඊට පස්සේ machine learning, AI, ඊට පස්සේ තව ඔයාලට ගිහිල්ලා enjoy කරන්න පුළුවන් gaming room එකක් තියෙනවා. ඊට පස්සේ embedded systems මේ වගේ ගොඩක් rooms තියෙනවා. ඔයගොල්ලන්ට ගිහිල්ලා enjoy කරන්න පුළුවන්. ගිහිල්ලා ඉගෙන ගන්න දේවල් ගොඩක් තියෙනවා. ඒක තමයි එතකොට මේ CSC department නිසා මේ room එකේ වෙන්නේ. ඔය ඉතින් ගොඩක් ස්තුතියි. ඉතින් අපි නැවතත් සම්බන්ධ වෙමු තවත් ඩිපාර්ට්මන්ට් එකක් එක්ක මොනවද එක්ස්මෝ ප්‍රදර්ශන කුටියේදී ඔයාලත් එක්ක අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ කියලා. ඔව් බොහොම ස්තුතියි ඒ වාර්තාකරුවාට. ඉතින් අපි ඒ දැක්කේ Cisco Labs පරිශ්‍රය තුළ සිදුවෙන ක්‍රියාකාරකම්. එහිදී ඔබ දැක ගන්නට ඇති දැනගන්නට ඇති මොනවද අපේ පරිගණක විද්‍යා සහ ඉංජිනේරු විද්‍යාර්ථීන් මේ දිනවල සිද්ධ කරන්නේ, ඒ වගේම මොකද්ද වුන් මේ මොහොතේ එක්ස්මෝ ප්‍රදර්ශන භූමිය තුළ සිදු කරමින් ඉන්නේ කියන එක. ඉතින් මේ දේවල් ගැන දිගින් දිගටම කතා කරගෙන යද්දී අපි නාංගි මල්ලිය අපි උසස් පෙළ හදාරන ඔබට විශේෂ නිවේදනයක් තියෙනවා අපේ පැත්තෙන් අපෙන් කෙරෙන්නට එක්ස්මෝ ප්‍රදර්ශනයේ පැත්තෙන් කරන්නට. ඒ තමයි ඔබ විෂය නිර්දේශයට අදාළව ඉගෙන ගන්නා ප්‍රායෝගික ක්‍රියාකාරකම් අපි සූදානම් මේ ප්‍රදර්ශන භූමිය තුළ යථාර්ථයක් බවට පත් කරලා ඔබට ප්‍රායෝගික ක්‍රියාකාරකම් වල ඇසුර මනාව ලබා දෙන්නට ඒ වෙනුවෙන්ම අපේ විද්‍යාර්ථීන් බොහොම මහන්සි වෙලා ඇටවුම් සකස් කරලා තියෙනවා. ඉතින් ඔබට පුළුවන් ඒ අත්දැකීම් ඔබ මේ වෙනකොටත් ලබාගෙන නැත්නම් ඔබේ උසස් පෙළ සඳහා අවශ්‍ය වන ප්‍රායෝගික ක්‍රියාකාරකම් වල අත්දැකීම් ඔබ මේ වෙනකොටත් ලබාගෙන නැත්නම් මේ තමයි සුදුසුම අවස්ථාව. එන්න ඒ කඩේම බොහොම ඉහළින් පහු කරපු පිරිසකගෙන් ඔබට පුළුවන් ඒ ගුරුහරුකම් මේ අත්දැකීම් ලබා ගන්නට. එහෙම නේද දම්සිත්? So yes, Peshara, of course. So we have seen very vastly important and academically one of the hardest things to study. We study in University of Moratuwa. So yes, do come to EXMO. And for the school students, I have seen like thousands of school students in these past 2 days here in EXMO. So yeah, I remember coming to the EXMO 2017 as a school student. So yes, as a school student, that seeing these like magnificent technologies and pieces of technologies actually inspired me to study harder and come to University of Moratuwa and study these things. So yes, if you are a school student who are listening to this at home, do come to University of Moratuwa EXMO and get inspired. This will be one of the most motivational things that you will see in years to come.
So yes, EXMO 2023 is one of the most unique exhibitions in Sri Lanka. This is not just an exhibition that you see every day. This is an actual institution that provides you the insights of what is going inside this institute, the University of Moratuwa. So yes, this is the most unique exhibition in Sri Lanka. Do come to that and see what is going on. Right, Peshana? අනිවාර්යයෙන්ම දම්සිතින් දම්සිත් මතක් කරා වගේම අපිත් මේ ප්‍රදර්ශනය තුලින් යම් අභිප්‍රේරණයක් ලබා ගත්තා එක්ස්මෝ 2017 දී. ඉතින් ඒ අභිප්‍රේරණය තුල තමයි අපි අද බොහොම අභිමානයෙන් විද්‍යාර්ථීන් විදිහට මොරටුව විශ්වවිද්‍යාලයේ විද්‍යාර්ථීන් විදිහට ඔබ ඉදිරියේ මෙහෙම කතා කරන්නේ. ඉතින් ඒ ගැන කතා කරන ගමන්ම ඒ ගැන මතක් කරන ගමන්ම තවත් අපේ මාණ්ඩලික වාර්තාකරුවෙක් සූදානම් වෙලා ඉන්නවා කියන පණිවිඩය අපිට ලැබුණා. තවත් දෙපාර්තමේන්තුවක් ඔබ වෙත ගෙන එන්නට. ඉතින් මේ දෙපාර්තමේන්තුවේ නම ඔබට බොහොම හුරු පුරුදු වෙන්නට ඕනේ ඔබ මේ දිනවල අන්තර්ජාලය තුල සැරිසරනවා නම්. ඒ තමයි කෘත්‍රිම බුද්ධිය. කෘත්‍රිම බුද්ධිය සම්බන්ධයෙන් වෙනම දෙපාර්තමේන්තුවක් අපේ තොරතුරු තාක්ෂණ පීඨය තුල අන්තර්ගත වෙලා තියෙනවා. ඉතින් කෘත්‍රිම බුද්ධිය ගැන කතා කරද්දී ඔබ දන්නවා ඇති chat GPT, බාඩ් වගේ යෙදවුම් මේ දිනවල අන්තර්ජාලය තුල බොහොම ජනප්‍රියයි. ඒ වගේම ඒ තුල මතුවෙන යම් ගැටලුවක් තමයි මගේ රැකියාව අනාගතයේදී මේ කෘත්‍රිම බුද්ධිය මගින් අත්පත් කරගනීද දැහැගනීද කියන කාරණය. ඉතින් ඇත්තටම මේ දේ මෙහෙම වෙයිද? ඇත්තටම කෘත්‍රිම බුද්ධිය කියන්නේ මොකක්ද? මේ කියන තරම්ම මේ යකා කළුද? එහෙමත් නැත්නම් මේක මේ වෙන මොකක් හරිද? මේ සියලු දේවල් අපිට දැනගන්නට පුළුවන් කෘත්‍රිම බුද්ධිය සම්බන්ධ විශේෂ ප්‍රාගුණ්‍යයක් තියෙන ඒ විද්‍යාර්ථීන්ගෙන්. ඉතින් අපි සූදානම් ඒ දෙසට යොමු වෙන්නට දම්සිත්. We can see that artificial intelligence department of the faculty of information is one of the newest additions to the University of Moratuwa. So this is again one of the most unique things in Sri Lanka. So yes, the artificial intelligence is one of the most widest talked about topics in the country, not only in the country, in the world right now. So what is artificial intelligence? So how dangerous is this to the world? Will artificial intelligence take over the world eventually? So these are some of the questions that every one of us have. So come to the artificial intelligence department stalls at EXMO 2023 and see what is happening with artificial intelligence. So yes, let's go to see what is happening in there. සුබ සන්ධ්‍යාව. සුබ සන්ධ්‍යාව. මම ඉසුමිවා. මම රවින්දු. රවින්දු මොන ඩිපාර්ට්මන්ට් එකේ මොනවා? මම IT ෆැකල්ටි එකේ කම්පියුටර් මැතමැටික්ස් ඩිපාර්ට්මන්ට් එකෙන් කරන AI ඩිග්‍රී එක තමයි හදාරන්නේ. මේක ගිය අවුරුද්දේ අලුතෙන් ඉන්ට්‍රොඩියුස් කරපු ඩිග්‍රී එක නේද? ආටිෆිෂල් ඉන්ටෙලිජන්ස් ඉන්ට්‍රොඩියුස් කරපු එක. රයිට්. දැන් ඔය කීවෙනි වසරේද ඉන්නේ? දැන් පළවෙනි අවුරුද්ද ඉවරයි. සෙකන්ඩ් ඉයර් පටන් ගන්න ඔන්න වෙන්න තමයි තියෙන්නේ. ඒතර ඔයගොල්ලෝද පළවෙනි බැච් එක? අපි තමයි පළවෙනි බැච් එක. තමයි ලංකාවේ පළවෙනි බැච් එක. කී දෙනෙක් ඉන්නවද ඒතර බැච් එකේ? බැච් එකේ ඉන්නවා 67ක්. බැච් එකේ 67ක් ඉන්නවා. රයිට්. ඕකේ. දැන් අද මොකද්ද මේ ඔයගොල්ලෝගේ ඩෙමොන්ස්ට්‍රේෂන් එක එක්සිබිට් එක? ඩෙමොන්ස්ට්‍රේෂන් එක මේක fully automatic chess play කරන මැෂින් එකක්. මේකේ white side එක මනුස්සයට අදින්න තියෙන්නේ human player ට. black side එක automatically machine එකෙන්ම ඇදෙනවා. එතකොට black side එකට අදාළ program එක ඔයගොල්ලෝ code කරපු එකක්ද නැත්නම් originally තියෙන එක? black side එකට අදාළ ඒ කියන්නේ algorithm එක chess algorithm එක අපි use කරපු internet එකෙන් ගත්ත එකක් open source software එකක්. හැබැයි මේකේ තියෙන movements ඒවා මේ ඔක්කොම ඒ කියන්නේ hard මේක physically move වෙන විදිය අපි program කරමු. අපිට demonstration එකක් පොඩ්ඩක් බලන්න පුළුවන් වේද? කොහොමද කරන්නේ? දැන් අපි මේ විදියට මේ move එකක් ඇදලා අපිට තියෙන්නේ මේක press කරන්න සාමාන්‍ය normal විදියටම මේක press කරාම මේ අපිට මෙතන පෙන්නනවා මොකක්ද යන move එක කියලා. يعني B8 C6 කියලා දැන් වැටලා තියෙන්නේ. يعني B8 කොටු ඉන්න එක කෙනා C6 කෙන කොටුවට ඇදෙනවා කියලා තමයි එකකින් කියන්නේ. එතකොට මේ night ඔටෝ ඇදෙනවා. night ඔටෝ ඇදෙනවා. right. එතකොට මේක ඇතුලේ මොකද්ද ඔයගොල්ලෝ මේක move වෙන්න දාලා තියෙන්නේ? magnetic. ඔව්. ඇතුලේ වැඩ කරන්නේ electromagnet එකක්. මේකේ මෙතන screen එකෙත් බලන්න පුළුවන් වුණා. මේ electromagnet එක අපිට එහෙට මෙහෙට යවන්න පුළුවන් training system එකක් තියෙනවා ඒක ඇතුලේ. එතකොට ඒකෙන් තමයි අපි ඕන කොටුවට ගිහිල්ලා ඉලෙක්ට්‍රොමැග්නට් එක ඔන් කරලා ඒක මෙහෙම ඇදගෙන යද්දි ඒකත් එක්ක අර මැග්නටික් ෆීල්ඩ් එකට උඩ තියෙන ඉත්තව ඇදිලා එනවා. රයිට්. එතකොට මේකේ රේටින් එක සාමාන්‍යයෙන් කීයක වගේ? මේකේ රේටින් එක මම දන්න තරමින් chess වල රේටින් එකේ 2000 වගේ මට්ටමේ තමයි ප්ලේ කරන්නේ. එතකොට මේක හොඳ 2000 වගේ ප්ලේ කරන එක්කෙනෙක්. ඔව් 2000 වගේ ප්ලේ කරන එක්කෙනෙක් වගේවත් ඉන්න ඕනේ ඉතින් පරද්දන්න වගේ. රයිට්. එතකොට මේක දැනට මාකට් එකේ තියෙනවද නැත්නම් මේක ෆස්ට් ඉන්වෙන්ෂන් එකක්ද? මාකට් එකේ මේ වගේ ප්‍රොජෙක්ට්ස් තියෙනවා, මේ වගේ ප්‍රොඩක්ට්ස් තියෙනවා. මම දන්න තරමින් ඒවා හැබැයි ලක්ෂ 3ක් වගේ
වෙන මට්ටමක තමයි තියෙන්නේ. right. ඒතර මේකේ සාමාන්‍ය ඔයගොල්ලන් බජට් එක කොහමද? මේකේ බජට් එක මුල ඉඳන් يعني හරියටම ප්ලෑන් කරලා ගන්නවා නම් 40000න් කරන්න. 40000න් කරන්න පුළුවන්. ලක්ෂ 4ක් විතර යන ප්‍රොඩක්ට් එක. right good. එතකොට ඔයගොල්ලෝගෙන් කී දෙනෙක් එකතු වෙලාද මේක හැදුවේ? එතකොට අපි ප්‍රොජෙක්ට් එකේ හිටියා 4 දෙනෙක්. අපි 4 දෙනා එකතු වෙලා තමයි කරේ. කොච්චර කල් ගියාද සාමාන්‍යයෙන්? අපි මේක ඩෙවලොප් කරන්න අයිඩියා එක ආවේ පෙබරවාරි වගේ. එතකොට අපි මේක ඇත්තටම පටන් ගන්න මේක ඩෙවලොප් කරන්න ගියා මාස 2කමාර වගේ කාලෙකින් ඩෙවලොප් කරන්න පුළුවන්. එතන හොඳයි. එතකොට දැන් ළමයි ආව දැකලා පුදුම වුණාද චෙසිත් තනියෙන් මූව් වෙනවද? ඔව් ළමයි ගොඩක් වෙලාවට පුදුම වුණා. අර ඒ කියන්නේ ගොඩක් වෙලාවට දැකලා නැති දෙයක් නේ ඒගොල්ලෝ. ඔව්. සහ හිතන්නෙත් නැති දෙයක්. ඇත්තටම ගොඩක් පුදුම වුණා ඒක. ආටිෆිෂල් ඉන්ටෙලිජන්ස් කියන්නේ දැන් ලෝකයේ අලුතෙන්ම කතා බහට ලක් කරන ෆීල්ඩ් එකක්. ඒකේ දැන් මොකද්ද අනාගතයේ ඔයාලට ගන්න පුළුවන් ප්‍රෙඩික්ෂන්ස් මොනවාද ෆීල්ඩ් එක සම්බන්ධයෙන්? අනාගතයේ ප්‍රෙඩික්ෂන්ස් ඉතින් ගොඩ පැති වලට විදිලා යයි ඒක. එතකොට සාමාන්‍යයෙන් ආටිෆිෂල් ඉන්ටෙලිජන්ස් කරපු එකෙන්ට ෆියුචර් මොනවා වගේ ජොබ්ස් තියෙන්නේ? ෆියුචර් ජොබ්ස් ඉතින් දැනටමත් තියෙනවා AI ඉන්ජිනියර් වගේ පැති දේවල් තියෙනවා. ඊට පස්සේ ඒ සම්බන්ධව තියෙන මොනවද කියන්නේ සොෆ්ට්වෙයාර් සයිඩ් එකේ අනිවාර්යෙන් AI පැත්තක් එනවනේ. එතකොට ඒ සොෆ්ට්වෙයාර් සයිඩ් එකේ තියෙන ඔක්කොම වගේ ජොබ් සයිඩ් එකේ AI වලට අදාළයි. ඊට පස්සේ මෙඩිසින් සයිඩ් එකත් AI වලට දැන් සමහරලාට යොමු වෙනවා. ඒකට ඒ සයිඩ් එකේ ජොබ්ස් ඇප්ලයි කරන්න පුළුවන්. හරි. එහෙනම් ගොඩක් සතුටුයි මේක ගැන. හරි. good luck. හරි. බොහොම ස්තුතියි. බොහොම ස්තුතියි සුමී අපි වෙත තොරතුරු රැගෙන ආවට. ඉතින් අපි අපේ සජීව විකාශයේ අවසාන කොටස වෙත ළඟා වෙමින් ඉන්නේ. අපි ඔබට මතක් කරන්න කැමති එක්ස්මෝ බලන්න එන්නට කියන ගමන් ඊයේ දිනේ දසදහසකට අධික පිරිසක් ඒ වගේම අද දිනේ මේ වෙනතෙක් 15000කට ආසන්න පිරිසක් එක්ස්මෝ භූමිය වෙත පැමිණලා තියෙනවා. ඉතින් අපේ ප්‍රදර්ශනය අද තවත් හෝරා 4ක් පමණ කාලයක් පමණයි පැවැත්වෙන්නේ. ඉතින් 8ට අපේ ප්‍රදර්ශනය අවසන් වෙනවා. ඒ වගේම රාත්‍රී 7ට අපි ටිකට් ලබා දීම, ප්‍රවේශ පත්‍ර නිකුත් කිරීම අවසන් කරනවා. ඉතින් ඊට පෙර ඔබට පුළුවන් මේ හෝරා 3ක් ඔබට තවත් ඉතිරලා තියෙනවා. ඉතින් ඔබ මේ ආසන්නයේ සිටිනවා නම්, ඇසෙන මානයේ සිටිනවා නම් එන්න ප්‍රදර්ශන භූමිය වෙත මේ අවස්ථාව මගහැර ගන්නට එපා. ඒ වගේම හෙට දවස ගැන කතා කරොත් හෙට දවස අපි උදෑසන 8ට ප්‍රදර්ශනය ආරම්භ කරන්නට සියලු කටයුතු සූදානම්. ඒ වගේම හෙට අවසාන දිනය නිසා හවස 5 පස්වරු 5 වෙනි විට ප්‍රදර්ශනය අවසන් කරන්නට කටයුතු සූදානම් කරලා තියෙනවා. ඉතින් ඔබට තවත් එක් දිනයක් ඉතුරුලා තියෙනවා. ජීවිතේ ලැබෙන බොහොම වටිනා අවස්ථාවක්. ඉතින් මගහැර ගන්නට එපා කියලා මතක් කරන ගමන්ම ඔබට අපි මතක් කරන්න කැමති අද දවස පුරාම අපත් සමගින් රැඳී සිටියට ස්තුතිවන්ත වෙනවා. ඒ වගේම ඔබට හෙටත් අපිව එක්ස්මෝ Facebook පිටුව හරහා වගේම එක්ස්පෝ YouTube නාලිකාව හරහාත් අපිව සමීප වන්නට පුළුවන්. අපි ඔබේ ආලින්දයට එන්නට සූදානම්ෙන් ඉන්නවා. ඉතින් එසේනම් අද ඔබේ ආලින්දෙන් අපි සමුගෙන යනවා. මම පේශල ගුණවර්ධන. Yes, Peshala. So with that, we have come to the end of the live stream of the EXMO 2023 day 2. So just a reminder that you guys have only about 3 hours left in today, and the tomorrow's EXMO will close at 5 p.m. So do come to EXMO and see what is going on. So this is a very rare opportunity for you all. So if you are able to come, do come to the University of Moratuwa and see what is going on. And we will be moving on to the exhibition, and we will end the live stream right now. So do come to EXMO tomorrow or today evening. Do see what is going on and do enjoy. And remember, innovate, inspire and engineer the future.